අයිබෝන් 2022 සෙනසුරාදා කණ්ඩායම අපි පළවෙනි කණ්ඩායමේ අපි කතා කරමින් ගියේ වර්ග සමීකරණ කියන පාඩම. right. එතකොට අපි වර්ග සමීකරණ කියන පාඩමේ මේ වෙනකොට කතා කරලා තියෙනවා වර්ග සමීකරණ වල ප්‍රස්ථාර ඇඳීම සහ වර්ග සමීකරණ වල මූලවල ස්වභාවය පිළිබඳව. එතකොට මූලවල ස්වභාවය කියලා කිව්වේ මූල තාත්විකද මූල අතාත්විකද නැත්නම් තාත්වික හා සමපාත වෙනවද නැත්නම් තාත්වික ප්‍රබින්න මූලද තියෙන්නේ. මෙන්න මේවා අතර සම්බන්ධය තමයි අපි ගත්තේ. ඒතකොට මේ හැම දෙයකටම ඩෙල්ටා මගින් තමයි අපි මේ තාත්විකද තාත්වික සම්පාත වෙන කියන මේ මූලවල ස්වභාවය පිළිබඳව කතා කරේ. right. ඊළඟට අපි මෙතන ඉහාට අපි ඊළඟ කොටසට යනවා මූලවල සම්බන්ධතා. මූල අතර සම්බන්ධතා. right. එහෙමනම් අපි වර්ග සමීකරණයක මූල අතර සම්බන්ධතා කොටසට යමු. right. එහෙනම් ලියන්න වර්ග සමීකරණයක මූල අතර සම්බන්ධතා. මූල අතර සම්බන්ධතා. right. එහෙනම් අපි ගමු ලියන්න ax වර්ගය ධන bx ධන c අපි සාධාරණ සමීකරණය. අපි ගමු ax වර්ගය ධන bx ධන c සමානයි බිඳුව සලකමු. එතකොට මෙයාගේ මූල x අපි සාධනය කරා x දෙන්නේ මොකද්ද? x සමානයි ඍණ b ධන හෝ ඍණ b වර්ගයේ ඍණ 4යි ac ගේ වර්ගමූලය බෙදීම 2යි a. මෙන්න එහෙනම් අපි මෙයාගේ මූල මේ බව සාධනය කරලා තියෙන අපි මීට කලින් කොටසේදී. right. එතකොට මෙතන තියෙනවා මූල දෙකක්. අපි මේ මූල ඇල්ෆා සහ බීටා ලෙස ගනිමු. right. මෙම මූල ඇල්ෆා හා බීටා විට මට ලියන්න පුළුවන් ඇල්ෆා සමානයි මේ දෙන්නගේ එක්කෙනෙක් ගන්න. එකක් ධන කියලා තියෙනවා අනිත් එක ඍණ කියලා තියෙනවා නේද? එතකොට මම ධනාගේ ගන්නම්කෝ. ඍණ b ධන b වර්ගයේ ඍණ 4යි a c ගේ වර්ගමූලය බෙදීම 2යි a ද බීටා සමානයි ඍණ b වර්ගයේ ඍණ 4යි ac ගේ වර්ගමූලය බෙදීම 2යි a ද ගනිමු. 2යි a ද ගනිමු. right. එහෙනම් මෙන්න මෙයාගේ මූල දෙක මම ඇල්ෆා සහ බීටා විදිහට වෙන් කරගත්තා. right. එතකොට මම මේ වගේ සම්බන්ධතාවය විදිහට ගන්නවා මේ මූලවල ඓක්‍යය. අපි ගමු ඇල්ෆා ධන බීටා. ඇල්ෆා ධන බීටා අපි ගත්තොත් එහෙම අපිට එනවා ඍණ b ධන b වර්ගයේ ඍණ 4යි ac ගේ වර්ගමූලය බෙදීම 2යි a එකතු වෙනවා ඍණ b වර්ගයේ ඍණ 4යි ac ගේ වර්ගමූලය බෙදීම 2යි a. right. දැන් එහෙනම් අපිට මේ දෙක එකතු කරන්න පුළුවන්. දෙන්නගේ පොදු හරය 2යි. එහෙනම් උඩ පද කිසිම සංඛ්‍යාවකින් ගුණ වෙන්නේ නැහැ. එහෙනම් මේ දෙක එකතු අපිට ගන්න පුළුවන් නේද? එහෙනම් අපිට එනවා පොදු හරය ගත්තොත් එහෙම පොදු හරය 2යි a එනවා. එහෙනම් අපිට උඩ එනවා ඍණ b ධන b වර්ගය ඍණ 4යි ac වර්ගමූලය. එතකොට ධන මේක ධන නිසා මේ ඇතුලේ තියෙන මේ ධන වලින් වැඩි වුණාම මේ ඇතුලේ තියෙන මේ ලකුණ වෙනස් වෙන්නේ නැහැ නේද? එහෙනම් එතනින් අපිට කෙලින් වෙන්නේ ඍණ b වර්ගයේ ඍණ 4යි ac ගේ වර්ගමූලය. right. එහෙමනම් මේ පදයට මේ පදය අපේ සුළු වෙලා යනවා. එහෙමනම් අපිට මෙතනින් අගයක් එනවා. මම මේ පැත්තෙන් යනවා. ඍණ b නෙවෙයි. ඍණ b. එහෙමනම් ඍණ 2යි b එකක් එනවා නේද? ඍණ 2යි b බෙදීම 2යි a එකක් තියෙනවා. එහෙමනම් අපිට මේක අගේනවා ඍණ b බෙදීම a කියලා. right. එහෙමනම් අපිට මෙතනින් ආවා ඇල්ෆා ධන බීටා මූල දෙකේ ඓක්‍ය ආවා අපිට ඍණ b බෙදීම a. ඍණ b බෙදීම a. හරි. එහෙනම් මෙන්න අපි මූල අතර එක සම්බන්ධතාවයක් ගත්තා. මූල දෙකේ ඓක්‍යයට අපිට ලියන්න පුළුවන් කෙලින්ම ඍණ b බෙදීම
ඒ විදිහට. right. එහෙනම් අපි ඊළඟ එක ගමු මූල දෙකේ ගුණිතය. මූල දෙකේ ගුණිතය. right. එහෙනම් මම ගන්නවා හරි අපි මේ පැත්තෙන් ගමු. alpha beta ගුණිතය. alpha beta ගුණිතය ගන්නවා. එතකොට alpha beta ගුණිතය අපිට එනවා ඍණ b ධන b වර්ගයේ ඍණ 4යි ac ගේ වර්ගමූලය බෙදීම 2a වාරයක් ඍණ b වර්ගයේ ඍණ 4යි ac ගේ වර්ගමූලය බෙදීම 2a. right. එහෙමනම් මේ දෙක ගුණ වුණා මොකක්ද දෙන්නේ? අපිට එහෙමනම් ගන්න පුළුවන් මොකක්ද දෙන්නේ? මෙතනින් එනවා right උඩට එනවා 4යි a එකක් එනවා නේද? 4යි a වර්ගයක් එන්නේ. 4යි a වර්ගය. right මේ දෙන්න ගුණ වුණා මොකක්ද දෙන්නේ? මේ තියෙන්නේ මොකද්ද? ඍණ b ධන ඍණ b ඍණ. එහෙනම් මේ තියෙන්නේ වර්ග දෙක අන්තරේ නේද? මේක අපි x කිව්වොත් x ධන y x ඍණ y. එහෙමනම් x වර්ගයේ ඍණ y වර්ගයේ විදිහට නේද දෙන්නේ. එතකොට x කියන්නේ ඍණ b. එතකොට ඍණ b ගේ වර්ගය ඍණ y වර්ගය. y වර්ගය කියන්නේ මේ මූල පදයේ වර්ගය. එතකොට මූල පදයේ වර්ග වුණාම වර්ගමූල අයින් වෙනවා. b වර්ගයේ ඍණ 4යි ac. එතකොට මේකට වරහණක් දාන්න මොකද ඉස්සරහින් තියෙන ඍණ ලකුණ. ඍණෙන් වැඩි වුණාම මෙයාගේ ලකුණ වෙනස් වෙන නිසා. හරි. එහෙමනම් අපිට එතනින් එනවා මොකද්ද? මේක සුළු වුණාම එනවා alpha beta ගුණිතය අපිට එනවා ඍණ b ගේ වර්ගය ධන b වර්ගයක් එනවා ඍණ b වර්ගය ධන 4ක් ac බෙදීම 4යි a වර්ගය. right. එහෙමනම් මේ කැපිලා යනවා. එහෙමනම් අපිට මේ දෙන්නයි ගුණිතය එනවා 4යි ac බෙදීම 4යි a වර්ගය. 4ට 4 සුළු වෙලා යනවා. a එකකට එක එකක් සුළු වෙනවා. එහෙමනම් අපිට alpha beta ගුණිතය එනවා c බෙදීම a කියලා. c බෙදීම a. right. එහෙමනම් අපි මූල අතර සම්බන්ධතා කියලා ගන්න මේ දෙක. මූල දෙකේ ඓක්‍ය සහ මූල දෙකේ ගුණිතය. එතකොට සාධාරණ සමීකරණය අපි ax වර්ගය ධන bx ධන c සමානයි බිඳුව වුණොත් එහෙම මෙයාගේ මූල දෙක alpha සහ beta නම් මූල දෙකේ ඓක්‍ය එනවා අපිට ඍණ b බෙදීම a මූල දෙකේ ගුණිතය එනවා c බෙදීම a කියලා. right. එහෙමනම් අපි මේ සාධනය කරගත්ත කොටස් දෙක අපි ආය පැහැදිලි වෙන්න ලියාගමු. හරි. එහෙමනම් ගන්න ආපහු යට ලියා ගන්න මේ විදිහට ලියා ගන්න. මේ දෙක හදාගෙන යන්න ඕන. right. ලියන්න ax වර්ගයේ ධන bx ධන c සමානයි බිඳුවේහි මූල ax වර්ගයේ ධන bx ධන c සමානයි බිඳුවේහි මූල alpha සහ beta විට alpha සහ beta විට alpha සහ beta විට alpha ධන beta සමානයි කියලා අපිට ආයේ මොකද්ද? ඍණ b බෙදීම a නේද? alpha beta අපිට ආවා c බෙදීම a. මෙන්න එහෙනම් අපි මූල දෙකේ ඓක්‍ය සහ මූල දෙකේ ගුණිතය සමීකරණ දෙකක් හොඳට ගත්තා. right. එතකොට මෙන්න මේවත් එක්ක එන සම්බන්ධතාව තමයි අපි කියන්නේ වර්ග සමීකරණයක මූල අතර සම්බන්ධතාව කියලා. මේ කොටස් එක්ක එන සම්බන්ධතාව. right. හරි. අපි පොඩි උදාහරණයක් ගමු. දැන් මේ නෝට් එක මේ විදිහටම ලියාගෙන ඒ කොටස් ටික ඒ විදිහටම පිළිවෙලට යන්න ඕන. මම ඒක දිගටම කරගෙන ගියාට ඔයගොල්ලෝ මේක නවත්තලා ඒ කොටස් ටික වෙන වෙනම බලලා හදාගෙන යන්න ඕන. හරි. right. අපි උදාහරණයක් ගමු. පළවෙනි උදාහරණය ලියන්න 3x වර්ගය ධන 2x ඍණ 5 සමානයි බිඳුව. හි මූල alpha සහ beta විට හි මූල alpha සහ beta විට මට මූල දෙකේ ඓක්‍ය සහ ගුණිතය කියලා දෙන්න බලන්න. මූල දෙකේ ඓක්‍ය සහ ගුණිතය හි මූල alpha සහ beta විට හි මූල alpha සහ beta විට. හරි. කොහොමද දෙන්නේ එහෙනම් අපිට එනවා මූල දෙකේ ඓක්‍ය alpha ධන beta සමානයි අපිට ආව සමීකරණයේ තියෙන ඍණ b බෙදීම a නේද? එහෙනම් මේ ගාන හැටියට ඍණ b
b කියන්නේ ධන 2 b කියන්නේ x ගේ සංගුණකයනේ. එතකොට ඍණ b කියන්නේ ධන 2යි නේද? බෙදීම a 3යි. එහෙනම් ඍණ 2 බෙදීම 3ක් එන්නේ. මූල දෙකේ ගුණිතය ඇල්ෆා බීටා අපිට එනවා. c බෙදීමේ c විදියට තියෙන ඍණ 5 බෙදීම a කියන්නේ 3යි. මෙන්න එවන අපි මූල දෙකේ ඓක්‍ය සහ ගුණිතය ගත්තා. හරි. එතකොට දැන් අපිට ඕනම සමීකරණයක මේ අපේ සාධාරණ ආකාරයට හදාගත්තොත් එන සමීකරණය ax වර්ගය ධන bx ධන c ආකාරයට අපි සමීකරණය ගොඩනගා ගත්තොත් අපිට ඕනම සමීකරණයක මූල දෙකක ඓක්‍ය සහ ගුණිතය ලියන්න පුළුවන්. හරි. right. අපි තව උදාහරණයකට යමු. right. එහෙමනම් ගන්න මේ උදාහරණය ගන්න අපි ඒ කොටස අපි පිළිවෙල කොටස් හදාගෙන යමු. right. එහෙමනම් ගමු ලියන්න x වර්ගය ධන 4x ධන 2 සමානයි බිඳුව. x වර්ගය ධන 4x ධන 2 සමානයි බිඳුව. හි මූල ඇල්ෆා සහ බීටා විට right. මට මෙතන යටින් ඔයගොල්ලෝ මූල දෙකේ ඓක්‍ය සහ අන්තරය ලියලා දෙන්න. මූල ඇල්ෆා සහ බීටා විට මූල දෙකේ ඓක්‍ය සහ අන්තරය අපි ගමු. එතකොට අපිට එනවා ඇල්ෆා ධන බීටා සමානයි ඍණ b බෙදීමේ නේද? එතකොට ඍණ b විදියට තියෙන 4 එන ඍණ b කියන්නේ ඍණ 4 බෙදීම a කියන්නේ 1යි නේ. එහෙනම් අපිට ඇල්ෆා ධන බීටා එනවා ඍණ 4ක්. හරි. ඊළඟට ඇල්ෆා බීටා ගුණිතය ගන්න තියෙනවා නේ. ඇල්ෆා බීටා අපිට එන්නේ c බෙදීම a. c විදියට තියෙන 2යි 2 බෙදීම 1යි. එහෙනම් ඇල්ෆා බීටා ගුණිතය අපිට එනවා 2ක්. මෙන්න එවන අපි මූල දෙකේ ඓක්‍යයි ගුණිතයයි හොයාගත්තා. right. දැන් මට මේ පහලින් මම දෙන සම්බන්ධතා මම මේ මූලත් එක්ක තියෙන ඇල්ෆා බීටාත් එක්ක තියෙන සම්බන්ධතා වල අගයන් මට හොයලා දෙන්න. right. එහෙනම් මට පළවෙනි එක ඕන. පළවෙනි එක ඇල්ෆා වර්ගය ධන බීටා වර්ගය. ඇල්ෆා වර්ගය ධන බීටා වර්ගය. එතකොට දැන් මෙතන මේ තියෙන පදේ මට අපි දන්නේ ඇල්ෆා ධන බීටා සහ ඇල්ෆා බීටා කියන දෙන්න විතරයි. එහෙනම් ඒ පද ඇසුරෙන් අපිට මේක ලියා ගන්න වෙනවා. right. එහෙනම් අපි ඒක ලියලා ගමු. ගන්න බලන්න. මේ වගේ දේවල් අපි මේ කම්බයින් මැත්ස් වලට එනකොටම මුලදිම තියෙන අපේ මේ සාමාන්‍ය සුළු කිරීම පාඩම් වලදීත් අපි මේ වගේ දේවල් පොඩ්ඩක් කතා කරලා තියෙනවා. හරි. එහෙමනම් මට මේක ලියන්න පුළුවන් මම දන්නේ ඇල්ෆා ධන බීටා නිසා අපිට ලියන්න පුළුවන් ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණ එකේ වර්ගය කියලා නේද? එතකොට මෙතන වැඩිපුර එනවා මෙතනින් ඇල්ෆා වර්ගයක් එනවා බීටා වර්ගයක් එනවා. තව ධන 2යි ඇල්ෆා බීටා එනවා. එහෙමනම් ධන 2යි ඇල්ෆා බීටා නැති නිසා ඒක මම අඩු කරා. ඍණ 2ක් ඇල්ෆා බීටා. එහෙමනම් අපිට මෙතනින් එනවා ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණ එකේ වර්ගය අපි දන්නවනේ. ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ 4යි. එහෙමනම් ඍණ 4ේ වර්ගය ඍණ 4ේ වර්ගය ඍණ 2යි ඇල්ෆා බීටා කියන්නේ 2යිනේ. එහෙමනම් අපිට එනවා 16 ඍණ 4ක්. එහෙමනම් අපිට මෙයාගේ අගය එනවා 12ක් කියලා. 12යි. ඇල්ෆා වර්ගය ධන බීටා වර්ගය. දෙවෙනි උදාහරණය දෙවෙනි එක මට ලියලා දෙන්න. දෙවෙනි එක ඇල්ෆා ඍණ බීටාගේ මාපාංකය. ඇල්ෆා ඍණ බීටාගේ මාපාංකය. මොකද මම එහෙම දාන්න හේතුව අපි දන්නේ නැහැ මෙතන ඇල්ෆාද විශාල බීටාද විශාල කියලා. එතකොට ඇල්ෆා 5යි නම් බීටා 2යි නම් 5 ඍණ 2 3යි ධන 3යි. එතකොට ඇල්ෆා 3යි බීටා 2යි වුණොත් එහෙම ඍණ 3ක් වෙනවා නේද? එතකොට ඒක නිසා තමයි මම මාපාංකය කියලා දැම්මේ. right. මේක ටිකක් හිතා වැදගත් දෙයක්. මේක කොහොමද හොයන්නේ? මේකක් නම් අපිට ටක් ගාලා හිතලා ගන්න පුළුවන්. මේක කොහොමද හොයලා ගන්න පුළුවන්? මේ අගේ අපිට ලියන්න පුළුවන් මේ විදිහට. මෙයා ලියන්න පුළුවන් අපිට ඇල්ෆා ඍණ බීටාගේ සම්පූර්ණ එකේ වර්ගයේ වර්ගමූලය.
හරිනේ මේකනේ. නේද? මේක වර්ග කළ වර්ගමූලය ගත්තොත් ඇල්ෆා ඍණ බීටා එන්නේ. එතකොට එයාගේ ධනාංගය විතරයි අරන් තියෙන්නේ. මේ වර්ගමූලෙ පිටේ ධන හෝරණි කියලා එකක් දාන්නේ නැහැ. ධනාංගය. එතකොට මාපාංකය කියන්නේ ධනාංගය වෙනවා කියන එකනේ. හරි රයිට්. එහෙනම් අපිට මේක ලියන්න පුළුවන් ඇල්ෆා වර්ගය ඍණ 2යි ඇල්ෆා බීටා ධන බීටා වර්ගයේ වර්ගමූලය. right දැන් එහෙනම් අපිට මේවා ලියා ගන්න වෙනවා ඇල්ෆා ධන බීටා සහ ඇල්ෆා බීටා පද වලින්. දැන් මෙතන අපේ ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගයේ තියෙනවා. අපි ගානක හොයද්දී කලින් මේක හොයලා පස්සේ මේක හොයනවා වෙන්නේ නැහැ අපිට. අපිට එකවරම මේක හොයන්න දෙන්න පුළුවන්. එතකොට අපිට මේක ඇතුලේ මේ පද දෙක හදා ගන්න වෙනවා. මෙතන තිබුණා කියන එක වැදගත් වෙන්නේ නැහැ. මොකද ගානක එක දිගට මේ වගේ ප්‍රශ්න ගොඩක් අහන්නේ නැති නිසා. right එහෙමනම් මට මේක ලියන්න පුළුවන් මම දන්නේ ඇල්ෆා ධන බීටා සහ ඇල්ෆා බීටා පද. එහෙනම් ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගය ලියන්න පුළුවන් ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණකයේ වර්ගය විදිහට නේ. එතකොට මේක වර්ග වුණාම ඇල්ෆා වර්ගයකුත් වෙනවා බීටා වර්ගයකුත් වෙනවා. වැඩිපුර එනවා ධන 2යි ඇල්ෆා බීටා. එතකොට මේ ධන 2යි ඇල්ෆා බීටා මොකද වෙන්න ඕන? අඩු වෙන්න ඕන. එතකොට මෙතන වැඩිපුර එන ධන 2යි ඇල්ෆා බීටා අඩු වෙන්න ඕන. එතකොට ගානේ මෙතනක් තියෙනවා ඍණ 2ක් ඇල්ෆා බීටා. එතකොට මෙතනිනුත් එනවා ඍණ 2යි ඇල්ෆා බීටා මෙතනක් තියෙනවා. එහෙනම් මේක එනවා ඍණ 4ක් ඇල්ෆා බීටා එනවා නේද? ඍණ 4යි ඇල්ෆා බීටාගේ වර්ගමූලය. හරි. එහෙනම් අපිට මේක සුළු කරලා ගත්තොත් එනවා ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණකයේ වර්ගය. ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ 4යි. ඍණ 4 වර්ගයේ ධන 16ක් එනවා ඍණ 4 වරක් 2යි නේ. 4 වරක් 2 8යි වර්ගමූලය. එහෙනම් අපිට මෙතනින් එනවා වර්ගමූල 8ක්. ඒ කියන්නේ වර්ගමූල 8යි කියන්නේ 2යි මූල 2ක් වෙනවා. මෙන්න ඇල්ෆා ඍණ බීටාගේ අංගය. හරි. තුන්වෙනි එක. මෙතන ආපුවා ගැන තියෙනවා මම මෙතන දාන්න ඍණ 4යි ධන 2යි න්යායනේ ධන 2යි යාළුවා. තුන්වෙනි උදාහරණේ තුන්වෙනි එක වඩ හොයලා දෙන්න. ඇල්ෆා වර්ගය ඍණ බීටා වර්ගය. දැන් මෙතනත් අර වගේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මේ වගේ එකදී මේගොල්ලෝ දෙන්නේ ඇල්ෆා වර්ගයේ ඍණ බීටා වර්ගයේ මාපාංකය වගේ ඒ වගේ කොටසකින් තමයි දෙන්න ඕන. හා රයිට්. එතකොට මේක හොයාගෙන ගියොත් අපිට කොහොමද දෙන්නේ? එතකොට ඍණ තියෙනකොට අපිට කවදාවත් බෑ පූර්ණ වර්ගයක් විදිහට ලියන්න. ඇල්ෆා ධන බීටාගේ හෝ ඇල්ෆා ඍණ බීටාගේ වර්ගය ලිව්වොත් ඍණ බීටා වර්ගය හැදෙන්නේ නෑ වර්ග වෙනකොට නේද? එතකොට මේ වගේ වර්ගයේ විදිහට ලිව්වම අපිට ඍණ බීටා හැදෙන විදිහට ලියන්න බෑ. මෙතන ඍණ උනත් හැදෙන්නේ ධන බීටා වර්ගය. එහෙනම් එතනින් යන්න බෑ. එහෙමනම් ඍණ තියෙන ඕනම අවස්ථාවක අපි ලියන්නේ වර්ග දෙකාන්තරේ ඝන දෙකාන්තරේ වගේ මාකරේ අන්තරයක් විදිහට ලියන්නේ. right. එහෙනම් අපිට මේක ලියන්න පුළුවන් ඇල්ෆා ඍණ බීටා වාරය ඇල්ෆා ධන බීටා විදිහට. එතකොට මෙතන එනවා ගැටලුවක් ඇල්ෆා ඍණ බීටා කොහොමද හොයාගන්නේ කියලා. ඇල්ෆා ඍණ බීටා හොයාගන්න ක්‍රමය මේක. එතකොට මම මෙතනත් කිව්වා මේ වගේ එකක් දෙනකොට මොකක් කරලා මාපාංකේ ධනාගයේ විදිහට තමයි දෙන්නේ කියලා. එතකොට ධනාගයේ විදිහට දුන්නොත් අපිට මේ විදිහට වර්ග කරලා වර්ගමූලය අරගෙන යන්න පුළුවන්. එහෙමනම් මම මෙතන ආයෙ මේක හොයන්න යන්නේ නැහැ. මෙතන හොයලා තියෙන නිසා මම ඒකම භාවිතා කරන්නම්. මේ හොයන රටාව තමයි අපි ඉගෙන ගන්න ඕනේ. එතකොට ඇල්ෆා ඍණ බීටා හොයන්න ආපහු අපිට මේ රටාවට යන්න වෙනවා මේ ගානේ. එතකොට අපි මේ විදිහට ලියලා ආයෙ පැත්තක ඇල්ෆා ඍණ බීටා හොයාගෙන ගිහිල්ලා ඒ දෙක මේකට ආදේශ කරලා තමයි ගන්න වෙන්නේ. right. එහෙනම් මම මෙතන මේ විදිහටම ගන්නම්. එතකොට ඇල්ෆා ඍණ බීටා කියන්නේ 2යි මූල 2 වාරයක් ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ 4යි නේ. ඍණ 4යි. එහෙනම් අපිට මෙතනින් එනවා ඍණ 8යි මූල 2. ඍණ 8යි මූල 2. right. ඒ අපි හදාගත්තේ තුන්වෙනි කොටස. right. මට ඊළඟ එක හොයලා දෙන්න හතරවෙනි එක. ඇල්ෆා වල තුන්වෙනි බලය ධන බීටා වල තුන්වෙනි බලය. ඇල්ෆා 3 ධන බීටා 3. ඇල්ෆා තුන්වෙනි බලය ධන බීටාගේ තුන්වෙනි බලය. හරි. මේක අපිට ලියන්න පුළුවන් මොකකින්ද? මේක අපිට ලියන්න පුළුවන් ඝන දෙකක ඓක්‍ය නේද? මේකට අපිට සමීකරණයක් තියෙනවා. එහෙනම් අපිට ලියන්න පුළුවන් ඇල්ෆා ධන බීටා වාරය ඊළඟට එන්නේ මොකද්ද? මේ පදේ වර්ගය නේ. ඇල්ෆා වර්ගය මෙතන ධන නම් මෙතන ඉන්නේ ඍණ. ඇල්ෆා බීටා මේ දෙන්නගේ ගුණිතය. ධන බීටාගේ වර්ගය. right. දැන් එහෙනම් මෙතන දීලා තියෙන සියලුම පදත් අපි ලියා ගන්න ඕන මොනවාද?
ඇල්ෆා ධන බීටා සහ ඇල්ෆා බීටා පද වලින්. එතකොට මේක නම් හරි. මේකත් හරි. මේ දෙන්න ලියා ගන්න වෙනවා. එහෙනම් අපිට මේක ලියන්න පුළුවන් ඇල්ෆා ධන බීටා වාරයක්. මම මේක ලියනවා ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණකයේ වර්ගය. අපි දන්නේ ඇල්ෆා ධන බීටා නිසා. එතකොට අපිට මෙතනින් එනවා මොකද්ද? ඇල්ෆා වර්ගයක් වෙනවා ධන බීටා වර්ගයක් වෙනවා. වැඩිපුර ධන දෙකක් ඇල්ෆා බීටා එනවා. එහෙනම් ඒක අඩු කරන්න ඕනේ. එතකොට මෙතෙන් එනවා ඍණ 2යි ඇල්ෆා බීටා. ගානේ උඩක් තියෙනවා ඍණ ඇල්ෆා බීටා. එහෙනම් අපිට මෙතනින් එනවා ඍණ 3යි ඇල්ෆා බීටා එකක් එනවනේ. ඍණ 3යි ඇල්ෆා බීටා එකක් එනවා. මෙන්න. දැන් එහෙනම් අපිට පුළුවන් මෙතන මේ පද වලට ආදේශ කරගෙන යන්න. right. අපි එහෙනම් ආදේශ කරගෙන යමු. ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ 4යි. ඍණ 4 වාරයක්. මෙතන ඇල්ෆා ධන බීටාගේ වර්ගය ඍණ 4 වර්ගයේ ධන 16. ඍණ 3 වරක්. ඇල්ෆා බීටා කියන්නේ 2යි. ඒතර 3 වරක් 2 6ක් වෙනවනේ. 6යි. එහෙනම් අපිට එනවා මෙතනින් එන්නේ 10ක්. ඍණ 4 වරක් 10යි. ඍණ 40ක් කියලා එනවා. ඍණ 40. හරි. ඊළඟ එක මට හොයලා දෙන්න. මම මෙතන ආවාගේ මෙතන පොඩ්ඩක් දාගන්න. මොකද මේක අපිට නිතරම ඕන වෙනවනේ. මේක ඕන වෙන නිසා. 2යි මුල 2 නැත්තම් මේක ආය හදලා ගන්න වෙනවා. 2යි මුල 2. right. පස්වෙනි එක ඇල්ෆා ගණය ඍණ බීටා ගණය. ඇල්ෆා ගණය ඍණ බීටා ගණය. එතකොට මේක අපිට ලියන්න පුළුවන් කොහොමද? ඝන දෙකක අන්තරයේ විදිහට ලියන්න පුළුවන් නේද? right. එහෙනම් අපිට මේක ලියන්න පුළුවන් ඇල්ෆා ඍණ බීටා වාරයක් ඇල්ෆා වර්ගය ධන ඇල්ෆා බීටා. මැද ඍණ නම් මේක ධන වෙනවනේ. ධන බීටා වර්ගය. right. එතකොට ඇල්ෆා ඍණ බීටා හොයන ක්‍රමයේ මේක හොයාගෙන ගිය විදිහම තමයි හොයන්න වෙන්නේ. එතකොට මම ඒක හොයන්න යන්නේ නැහැ. එහෙමනම් ඇල්ෆා ඍණ බීටා අපි මේ විදිහටම තියමු. ඇල්ෆා ඍණ බීටා එතනින් ආදේශ කරමු. එතකොට මේක ලියා ගන්න වෙනවා ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණකයේ වර්ගය විදිහට ලියන්න පුළුවන් නේ. එතකොට අපිට මෙතන මොනවද එන්නේ? ඇල්ෆා වර්ගය එනවා ධන බීටා වර්ගය එනවා වැඩිපුර ධන දෙකක් ඇල්ෆා බීටා එනවා. එතකොට මේ වැඩිපුර එන ධන දෙකයි ඇල්ෆා බීටා අපි අඩු කරන්න ඕන. ඍණ 2යි ඇල්ෆා බීටා. එතකොට ගානේ තියෙනවා ධන ඇල්ෆා බීටා. එහෙනම් ඍණ 2යි ඇල්ෆා බීටා ධන ඇල්ෆා බීටා කියන්නේ ඍණ ඇල්ෆා බීටා එකක් එන්නේ නේ. එහෙනම් මෙතන එනවා ඍණ ඇල්ෆා බීටා. ඒක අපි සුළු කරා හිතලා. right. දැන් එහෙනම් අපිට ආදේශ කරගෙන යන්න පුළුවන්. මෙයාගේ අපි හොයලා දිනවා 2යි මුල 2යි. ඒක වෙනම හොයලා ගන්න වෙන්නේ වාරයක්. එතකොට අපිට මෙතන එනවා ඇල්ෆා ධන බීටාගේ වර්ගය. ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ 4යි. ඍණ 4 වර්ගයේ ධන 16ක් එනවා. ඍණ ඇල්ෆා බීටා. ඇල්ෆා බීටා කියන්නේ 2යි. එහෙනම් අපිට එනවා මෙතන සුළු නම් වෙන්නේ අපිට කීයද? 14ක් නේද? 14 දෙකෙන් වැඩි වුණාම 28යි මූල 2ක් එනවා. මෙයාගේ 28යි මූල 2ක්. හරි. එතකොට දැන් මේ වගේ එකකින් මෙතන පොඩි ප්‍රශ්නයක් තියෙනවා. එතකොට මෙයා ධනද ඍණද කියන එක. එතකොට මේගොල්ලෝ ඒක ධනද ර්ණද කියලා හරියටම යගේ ගන්න එක කෝකද වෙන්න ඕන ධනද ඍණද වෙන්න මේගොල්ලෝ ඒකට අපිට දෙනවා පොඩි මොන හරි ඉඟියක් දෙනවා. මෙන්න මේ විදිහට මේ අගය තමයි එන්න ඕනේ මේ අගය එන්න ඕනේ. නැත්තම් මේකේ වර්ගමූලය අරගෙන හදනකොට අපිට එනවනේ ධන උත්තරයකුත් ඍණ උත්තරයකුත් මෙතන මාපාංකයක් නැහැ නේද? right. එතකොට හරි. අපි එහෙනම් තවත් උදාහරණයකට යමු. 6 වෙනි එක. 6 වෙනි එක. හයවෙනි උදාහරණය. ඇල්ෆා බෙදීම බීටා වර්ගය ධන බීටා බෙදීම ඇල්ෆා වර්ගය. right. මේකත් වෙලා ගන්න බෑ. එහෙමනම් මෙතෙන්දී අපිට පොදු හරය ගන්න වෙනවා නේද? ඒතර පොදු හරය ගත්තොත් අපිට එන්නේ මොකද්ද? ඇල්ෆා වර්ගය බීටා වර්ගය. එහෙමනම් මෙතන ඇල්ෆාගෙන් ගුණ වුණාම ඇල්ෆාගේ 3 වෙනි බලය ධන බීටාගේ 3 වෙනි බලය. right. එහෙමනම් අපි ඇල්ෆා ගණයේ ධන බීටා ගණයේ ඉස්සෙල්ලා හොයාගෙන ගියා කියලා බෑ. අපිට විභාගෙට එනවා නම්
මේක කෙලිම මේක විතරයි එන්නේ. එතකොට මේක විතරක් ආවොත් අපි ඒ ඉස්සෙල්ලා හොයපු විදිහට මේක හොයාගෙන යන්න ඕනේ. මේක නම් ප්‍රශ්නයක් නෑ. මේ යටපදේ අපිට ලියන්න පුළුවන් කොහොමද? උඩ පදේ ලියන්න පුළුවන් ඇල්ෆා ධන බීටා වාරයක් ඇල්ෆා වර්ගය ඍණ ඇල්ෆා බීටා ධන බීටා වර්ගය විදිහට නේද? මේ විදිහට ලියන්න. බෙදීම යටපදේ ලියන්න පුළුවන් ඇල්ෆා බීටාගේ සම්පූර්ණකයේ වර්ගය. එතකොට මේ පදේ අපි ඉස්සෙල්ලා ලියාගත්තා ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණකයේ වර්ගය කියලා නේ. එතකොට වැඩිපුර එනවා ධන දෙකක් ඇල්ෆා බීටා. ඒක අඩු වෙනවා. එතකොට ගානේ තියෙනවා ඍණ ඇල්ෆා බීටා. එහෙනම් අපිට ඔක්කොම වෙනවා ඍණ 3යි ඇල්ෆා බීටා. රයිට්. එහෙනම් මම එතනින් එහාට ඒක හදාගෙන යන්න යන්නේ නැහැ. ඔයගොල්ලෝ හදාගෙන යන්න. මොකද එතනින් එහාට අපි ඉස්සෙල්ලා කරපු රටාවම තමයි තියෙන්නේ. නිකන් පදාදේශ කරලා ගන්න තියෙන්නේ. හරි. එතකොට මේ විදිහට ගන්න කොටස් අපි කියනවා මෙයාගේ මූල අතර සම්බන්ධතාව මේ අරගෙන තියෙන්නේ. දැන් ඕගොල්ලන්ට පුළුවන් මන් දෙන ඕනම වගේක් හොයාගෙන යන්න පුළුවන්. දැන් අපි වෙන පදක් ගන්න පුළුවන්. ඒකට අපිට දීලා තියෙනවා මේ වගේ ඇල්ෆා වල 3 වෙනි බලය බීටා ධන ඇල්ෆා බීටාගේ 3 වෙනි බලය. 7 වෙනි උදාහරණය කියලා ගමු. 7 වෙනි. මේක කොහොමද ගන්නෙ? දැන් මම මේ උදාහරණයක් දැන් දුන්නම ඕගොල්ලෝ තනියම හදන්න. හදලා ඊට පස්සේ ඊටු ටික බලන්න. හරි. එතකොට මේක අපිට ගන්න පුළුවන් කොහොමද? මේ දෙන්නටම පොදුයි ඇල්ෆාත් පොදුයි බීටාත් පොදුයි නේද? පිටට ගත්තොත් මෙතන ඇල්ෆා එකක් ගිය නිසා ඇල්ෆා වර්ගයක් ඉතුරු වෙනවා. බීටා පිටට ගියා. මෙතන ඇල්ෆා පිටට ගියා බීටා එකක් ගිය නිසා ධන බීටාගේ වර්ගයක් ඉතුරු වුණා. නේද? දැන් එහෙනම් මේක ලියා ගන්න ඕනේ ඇල්ෆා බීටා සහ ඇල්ෆා ධන බීටා සම්බන්ධ වෙන්නේ. මේක අපිට හරිය ඇල්ෆා බීටා තියෙන්නේ. ඒක අපිට මේ විදිහටම තියන්න පුළුවන්. එතකොට මේක ලියන්න අපිට ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණකයේ වර්ගය විදියට නේද? එතකොට එතනින් එනවා වැඩිපුර ධන දෙකක් ඇල්ෆා බීටා. අඩු කරගෙන දෙකයි ඇල්ෆා බීටා. එහෙනම් මේ විදිහට එනවා. දැන් අපිට මෙයාගේ පද ආදේශ කරලා ගන්න පුළුවන් නේ. එතකොට ඇල්ෆා ධන බීටා කියලා කිව්වේ දෙකයි වාරය. ඇල්ෆා ධන බීටා ඍණ 4යි ඍණ 4 වර්ගයේ ධන 16 ඍණ දෙවරක් දෙක 4යි. එහෙනම් අපිට එනවා මෙතනින් 14ක් 14 වරක් දෙක 28ක් වෙනවා. හරි. එතකොට මේ වගේ සම්බන්ධතාවලින් අපි හදලා ගන්නවා තමයි මේ මූල අතර සම්බන්ධතාව. ඒ වුණාට අපි මේවා හොයන්න වෙන්නේ මොන හේතු නිසාද කියන එක මම ගත්තේ නැහැ. නිකම්ම මේ මූල අතර සම්බන්ධතා ටිකක් අරගෙන තමයි කියේ. හරි. එහෙනම් අපි බලමු මේ කොටස් මොන හේතුවක් මතද මේවා හොයාගෙන යන්න වෙන්නේ කියන එක අපි එහෙනම් බලමු. හරි. එහෙනම් අපි ගමු x වර්ගය ඍණ 5x ධන 6 සමානයි බිංදුව. හි මූල සොයන්න. right. එතකොට අපිට පුළුවන් මේක වර්ග සමීකරණයක් මේක සාමාන්‍ය දෙයක් නේද? මේක සාධක කරලා අපිට මෙයාගේ මූල x ගන්න පුළුවන් මොනවාද අගයන් කියන එක හොයලා ගන්න පුළුවන් නේද? හරි. එහෙනම් හොයලා ගමු බලන්න x ගේ මූල. අපිට එහෙනම් මෙතනින් එනවා මොනවාද? x ඍණ 3යි වාරය x ඍණ 2 සමානයි බිංදුවයි නේද? එහෙනම් අපිට මෙතනින් කියන්න පුළුවන් x සමානයි 3 හෝ x සමානයි 2යි. එහෙනම් මේ තමයි මෙයාගේ මූල. නේද? මේ x වර්ගයේ ඍණ 5x ධන 6 සමානයි බිංදුව කියන සමීකරණයේ මූල අපිට කියන්න පුළුවන් x සමානයි 3යි එහෙම නැත්නම් x සමානයි 2යි කියලා. හරිනේ? මේක නිකම්ම සාධක කරලා ගත්තා. හරි. මගේ ඊළඟ ප්‍රශ්නේ තමයි ඊළඟ ප්‍රශ්නේ 2 හා 3 මූලවල සමීකරණය සොයන්න. දෙක හා 3 මූලවල සමීකරණය සොයන්න. එතකොට ඉතින් ආයි කියන්න දෙයක් නේද? මේ දැන් හොයලා ගත්ත 2යි 3යි මූල වෙන්නේ මේ සමීකරණය කියලා. නේද? එහෙනම් 2 හා 3 මූලවල සමීකරණය මේකනේ. නේද? right. එතකොට අපිට ගානක දැන් අපි මෙහෙම අරගෙන නෙවෙයි. ඒකවලම අපිට කියන්නේ 2 හා 3 මූලවල සමීකරණය සොයන්න කියලා. හරි. එතකොට අපි මේ වගේ එකක් ලියන්නේ මේ විදිහට. එතකොට 2 හා 3 මූලවල සමීකරණය. ඇත්තටම මේ මූල කියන එකේ තේරුම මොකක්ද කියන්නේ? මේ x සමානයි 3යි x සමානයි 2යි තමයි මේ වර්ග සමීකරණයේ මූල. මූල කියන එකේ තේරුම තමයි
මූලයක් මේ සමීකරණයට ආදේශ කරොත් මේ සමීකරණය තෘප්ත වෙනවා. ඒ කියන්නේ දෙපැත්ත සමාන වෙනවා. දැන් අපිට බලන්න පුළුවන් x සමානයි 3 ආදේශ කළා. 3 ආදේශ කරොත් මොකද වෙන්නේ මෙතන? 3 ආදේශ කරොත් 3 වර්ගය 9යි. ඍණ 5 වරක් 3 ඍණ 15යි. ධන 6යි. එහෙනම් අපි දන්නවා 9යි 6යි 15යි. එතකොට 9යි 6යි 15යි. එතකොට 15 ඍණ 15ක් කියන්නේ 15 ඍණ 15 සමානයි බිඳුවයි. හරිනේ? එහෙනම් ඒක අනිත් පැත්තට සමාන වෙනවා. එතකොට x සමානයි 2 ආදේශ කරා 2 වර්ගය 4ක් එනවා. 5 වරක් 2 10යි ඍණ 10යි ධන 6යි. එහෙනම් 6යි 4යි 10යි. මේ 10ට කැපිලා ගියාම බිඳුවයි. නේද? එතකොට මේ අනිත් පැත්තේ අගයට සමාන වුණා. බිඳුවට සමාන වුණා. එතකොට මූලයක් ආදේශ කරොත් විතරයි ඔයගේ තෘප්ත වෙන්නේ සමීකරණය. ඒක තමයි මූල කියලා කියන්නේ. මේ මූලවල ලක්ෂණේ මූලයක් ආදේශ කරොත් ඒ සමීකරණය තෘප්ත කරනවා. හරි. right. එතකොට අපේ ගානේ කියනවා 2 හා 3 මූලවල සමීකරණය සොයන්න. 2 හා 3 මූලවල සමීකරණය සොයන්න. එතකොට මට ලියන්න පුළුවන් 2 හා 3 මූලවල සමීකරණය අපිට මේ රටාවෙන් මේක ලියන්න පුළුවන් x ඍණ 2 වාරයක් x ඍණ 3 සමානයි බිඳුවයි. මේ තමයි 2 හා 3 මූලවල සමීකරණය. අපිට 2 හා 3 මූලවල සමීකරණ ලියන්න කියලා එකවරම කිව්වොත් අපි ලියන්නේ මේ රටාවෙන්. මොකද හේතුව දැන් මේක බැලුවටම දෙනවා x සමානයි 2 ආදේශ කරොත් බිඳුව වෙනවා. තෘප්ත වෙනවා. ඒ කියන්නේ 2 කියන්නේ මූලයක් මේ සමීකරණේ. ඒ වගේම x සමානයි 3 ආදේශ කරලා තෘප්ත වෙනවා. එහෙනම් 3 කියන්නේත් මූලයක්. එහෙනම් 2යි 3යි මූලවල සමීකරණය අපිට ලියන්න වෙන්නේ මේ විදිහට. right. දැන් අපිට පුළුවන් ඕන මේක සුළු කරලා අරගෙන අගය හොයලා ගන්න. එතකොට මේක වැඩි කරගෙන ගියොත් අපිට එනවා x වර්ගයක් එනවා. ඍණ x 3න් වැඩි වෙනවා ඍණ 3යි x එකක් එන්නේ. මෙතනින් කියනවා ඍණ 2යි x ඍණ දෙවරක් 3 ධන 6 සමානයි බිඳුවයි. එහෙමනම් අපිට තේරුම් ගන්න පුළුවන් x වර්ගය ඍණ 5යි x ධන 6 සමානයි බිඳුවයි කියලා. right. තේරුණාද වැඩි? එතකොට අපිට මොන හරි මූල වෙන සමීකරණ ලියන්න ගියොත් අපි එකවරම ලියන්නේ මේ විදිහට. එතකොට බලන කෙනාට තේරෙන්න ඕන බැලුවටම මෙන්න මේවා මූල කියන එක. අපි එකවරම මෙහෙම ලියන්නේ එහෙම නැහැ. right. එහෙමනම් අපි ඊළඟට තව උදාහරණයක් ගමු. එහෙමනම් මම කියලා දෙන්න ඊළඟ එක අපි තවත් ඒ වගේම සරල උදාහරණයක් ගමු. right. 5,7 මූලවන සමීකරණය සොයන්න. මූලවන සමීකරණය. මූලවන සමීකරණය. 5,7 මූලවන සමීකරණය සොයන්න. 5,7 මූලවන සමීකරණය. right. ඒක අපිට කොහොමද කියන්න පුළුවන්? දැන් අපි ටික ඉස්සෙල්ලා කතා කරා නේද? එතකොට 5යි 7යි මූලවන සමීකරණ අපිට එකවරම ලියන්න x ඍණ 5 වාරයක් x ඍණ 7 සමානයි බිඳුව කියන ආකාරයට නේද? මොකද මේකට 5 ආදේශ කරලත් බිඳුව වෙනවා 7 ආදේශ කරලත් බිඳුව වෙනවා. එහෙනම් මේ දෙක මූල කියලා අපිට පැහැදිලිවම පේනවා. right. දැන් අපිට පුළුවන් මේක ඕන නම් වැඩි කරලා සමීකරණේ වර්ග සමීකරණේ රටාවට ලියන්න. එතකොට ලිවි වැඩි කරලා ලිව්වොත් x වර්ගය එනවා. මෙතන ඍණ 7ix මෙතනින් එනවා ඍණ 5ix. එහෙනම් ඔක්කොම ඍණ 12ix එකක් එනවානේ. ධන 5 වරක් 7 35 සමානයි බිඳුව. එහෙනම් මේ වර්ග සමීකරණය තමයි 5 හෝ 7 ආදේශ කරොත් තෘප්ත වෙන්නේ. එතකොට මේ තමයි 5 7 මූලවන වර්ගජ සමීකරණය. හරි. තවත් උදාහරණයකට යමු. මට ඊළඟට හොයලා දෙන්න a, b මූලවන සමීකරණය. AB මූලවන සමීකරණය. right. කොහොමද අපිට ගන්න පුළුවන්? x ඍණ a වාරයක් x ඍණ b සමානයි බිඳුවයි නේද? මෙන්න එන අපි එකවරම ලියනවා AB මූලවන සමීකරණය x ඍණ a වාරයක් x ඍණ b සමානයි බිඳුවයි. හරි. දැන් අපිට එහෙමනම් මෙතනින් මේක සුළු කරලා ගන්න පුළුවන්. ඒකට වැඩි වුණොත් අපිට එනවා x වර්ගය ඍණ bx එකක් එනවා. මේ දෙන්න වැඩි වුණොත් ඍණ ax එනවා. ධන ab සමානයි බිඳුව. එහෙමනම් මේකෙන් මට ලියන්න පුළුවන් සරලව සුළු කරලා x වර්ගයේ ඍණ ලකුණක් පිටට ගත්තොත් a ධන b වාරයක් x ධන ab සමානයි බිඳුවයි.
මෙන්න A හා B මූල වන සමීකරණය. right. අපි තව උදාහරණයක් ගමු. මට මේකත් කියලා දෙන්න. ඇල්ෆා වර්ගය හා බීටා වර්ගයේ මූල වන සමීකරණය. ඇල්ෆා වර්ගය හා බීටා වර්ගයේ මූල වන සමීකරණය. ඇල්ෆා වර්ගය හා බීටා වර්ගයේ මූල වන සමීකරණය. හරි. ගන්න බලන්න කියලා. එතකොට අපිට මේක ලියන්න පුළුවන් කොහොමද? අපිට ලියන්න පුළුවන් ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල වන සමීකරණය x ඍණ ඇල්ෆා වර්ගය වාරයක් x ඍණ බීටා වර්ගය සමානයි බිඳුවයි කියලා නේ. එහෙනම් අපිට මේක සුළු කරොත් වෙනවා x වර්ගය ඍණ බීටා වර්ගයේ වාරයක් x එකක් වෙනවා. ඍණ ඇල්ෆා වර්ගයේ වාරයක් x වෙනවා. ධන ඇල්ෆා වර්ගය බීටා වර්ගය සමානයි බිඳුව. එහෙනම් අපිට මේක සුළු කරාම වෙනවා x වර්ගයේ ඍණ ලකුණක් පිටට ගත්තොත් ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගය වාරයක් x ධන ඇල්ෆා වර්ගය බීටා වර්ගය සමානයි බිඳුව. right. අපි තව එකක් ලියලා ගමු. මට මේකත් වෙන්න දෙන්න. එකයට ඇල්ෆා හා එකයට බීටා මූල වන සමීකරණ. එකයට ඇල්ෆා හා එකයට බීටා මූල වන සමීකරණය. හරි. ඒක අපිට කොහොමද ගන්න පුළුවන්? ඒකත් අපිට අර ඉස්සෙල් රටාවෙම ලියන්න පුළුවන් නේද? එතකොට අපිට මේක ලියන්න පුළුවන් x ඍණ එකයට ඇල්ෆා වාරයක් x ඍණ එකයට බීටා සමානයි බිඳුවයි කියන ආකාරයට ලියන්න පුළුවන්. එතකොට අපිට මේක බැලුමටම තේරෙනවා x එකයට ඇල්ෆා ආදේශ කරොත් මේක බිඳුවක් වෙනවා. එතකොට මේකට මොනවා ගියාවක් වැඩක් නැහැ. බිඳුවෙන් ගන්නවා පදේ බිඳුව. තෘප්ත වෙනවා. ඒ වගේම එකයට බීටා ආදේශ කරලා තෘප්ත වෙනවා නේ. එහෙනම් මේ දෙක මෙයාගේ මූල. දැන් අපිට මේක සුළු කරලා ලියන්න පුළුවන්. එතකොට සුළු කරොත් අපිට එන්නේ මොනවාද? x වර්ගය ඍණ එකයට බීටා වාරයක් x එකක් එනවා නේ. ඍණ එකයට ඇල්ෆා වාරයක් x එනවා. ධන ඍණ ඉන්නේ වෙනවා ධන එකයට ඇල්ෆා බීටා එක් වරක් එක එකයි යට ඇල්ෆා බීටායි ගුණ වෙනවා. සමානයි බිඳුව. එහෙනම් අපිට එනවා මෙතනින් x වර්ගය ඍණ ලකුණක් පිටට ගත්තොත් එකයට ඇල්ෆා ධන එකයට බීටා වාරයක් x එනවා නේ. ධන එකයට ඇල්ෆා බීටා සමානයි බිඳුවයි. හරි. මෙන්න එහෙමනම් අපි මේ ගණන් කීපයක් හදාගෙන ගියේ. right. දැන් මේ ගණන් ටික දිහා පොඩ්ඩක් අපි බලමු ආපහු. ආයෙත් බලමු. දැන් මෙතන මම කියලා තියෙන්නේ AB මූල වන වර්ග සමීකරණය. AB මූල වන සමීකරණය. එතකොට AB මූල වන සමීකරණ අපි මේ රටාවෙන් ලිව්වා. එතකොට ලිව්වට පස්සේ අපිට අන්තිමටම AB මූල වන සමීකරණ ආවේ කොහොමද? x වර්ගයේ ඍණ a ධන b මේ මූල වෙන්න ඕන කියපු මූල දෙකේ එකතුව සහ මූල දෙකේ ගුණිතයව නේද? මූල දෙකේ එකතුව ඍණ මූල දෙකේ එකතු වාරයක් x ධන මූල දෙකේ ගුණිතයව. දැන් මෙතනත් බලමු. මෙතනත් ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල වන සමීකරණ ලිව්වම අන්තිමටම ආවා ඍණ මූල දෙකේ එකතුව. මූල කියන්නේ ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයනේ. එහෙනම් ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගය කියන්නේ අපිට අවශ්‍ය මූල දෙකේ එකතුව x ආව එකතු වාරයක් x ඒක ඍණෙන් වැඩි වෙලා ඊළඟට ආවා මූල දෙකේ ගුණිතය ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ ගුණිතය නේද? එතකොට එකයට ඇල්ෆා සහ එකයට බීටා මූල වන සමීකරණය හොයලා ගත්තී අපිට එතනත් ආවේ එකයට ඇල්ෆා එකයට බීටා යි මූල. එතකොට මේ දෙන්නගේ එකතුව වාරයක් x ආවා ඍණ මූල දෙකේ එකතු වාරයක් x ආය මූල දෙකේ ගුණිතය ආවේ නේද? එහෙනම් අපි ඕනම සමීකරණයක් ලියලා ගත්තම මේවා මූල වන සමීකරණය කියලා අපිට අන්තිමට වෙන සමීකරණය එන්නේ මූල දෙකේ එකතු වාරයක් x ඍණ මූල දෙකේ එකතු වාරයක් x මූල දෙකේ ගුණිතය නේද? එතකොට මේ ගාන ගත්තත් ඕක පොදුයි නේ. එතකොට මෙතන ගත්තොත් 5 7 මූල වන සමීකරණයනේ. එතකොට x වර්ගය මේ දෙන්නගේ එකතුව 5යි 7යි 12යි. එතකොට ඍණෙන් වැඩි වෙලානේ. ඍණ 12 වාරයක් x
මූල දෙකේ එකතුව වාරයක් x ඊට පස්සේ මූල දෙකේ ගුණිතය 5 වරක් 35. නේද? එතකොට හැම සමීකරණයකම මෙන්න අපිට එන ඕක මූල දෙකේ එකතුව මූල දෙකේ ගුණිතයයි. right. එහෙමනම් අපිට ගාන දැන් අපි හිතුවොත් එහෙම මේ ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල වන සමීකරණය සොයන්න කියලා. එතකොට අපි දන්නවා නම් ඇල්ෆා ධන බීටා හා ඇල්ෆා බීටා අපිට මේ සමීකරණය ලියන්න කලින්ම ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගයයි ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයයි හොයලා පස්සේ සමීකරණය ලියලා අන්තිමට එකවරම ආදේශ ගන්න පුළුවන්. මොකද අපි දන්නවා ඕනම සමීකරණයක මේ පද මූලවල සමීකරණය සොයන්න කිව්වොත් ඒ මූලවල එකතුව සහ මූලවල ගුණිතය තමයි අන්තිමට වෙන්නේ සමීකරණය. එතකොට මේ දෙක අපි කලින් හොයාගත්තා කියලා වැරද්දක් නැහැ. නැත්තම් මෙතෙන්ද ලියලා ඊට පස්සේ මේ දෙක හොයලා ආය ආදේශ කරලා ගන්න පුළුවන්. හරි. එහෙනම් අපි ඒ විදිහ උදාහරණයකට යමු. right. එහෙනම් අපි ගමු පොඩි උදාහරණයක්. right. මේ උදාහරණය ලියා ගන්න. අපි ගමු ගාන x වර්ගය ඍණ 4x ධන 1 සමානයි බිඳුව. හි මූල ඇල්ෆා සහ බීටා වේ. අපිට කියන්නේ මේක ඇල්ෆා වර්ගය හා බීටා වර්ගය මූල වන සමීකරණය සොයන්න. right. මෙන්න අපේ ගාන එන විදිහ. හරි. දැන් කල්පනා කරලා බලන්න මේක හදන්නේ කොහොමද කියලා. කොහොමද හදන්නේ? right. මෙතනින් අපිට පුළුවන් ඇල්ෆා ධන බීටා සහ ඇල්ෆා බීටාගේ සම්බන්ධයක් ගන්න නේද? එතකොට මේගොල්ලෝ කියන්නේ ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල වන සමීකරණය. එතකොට අපි දන්නවා මේ සමීකරණය අන්තිමට වෙනවා මේ මූල දෙකේ ඓක්‍ය වාරයක් x මූල දෙකේ ගුණිතය. එතකොට මූල දෙකේ ඓක්‍යයි ගුණිතය හොයාගත්තා නම් අපිට ටක් ගාලා මේ සමීකරණයට ආදේශ කරලා ගන්න පුළුවන් නේ. හරි. එහෙනම් අපි මුලින්ම ලියමු මොකද්ද මේ සමීකරණයේ මූල ඇල්ෆා සහ බීටා කියලා දීලා තියෙන්නේ. එහෙනම් අපිට කියන්න පුළුවන් ඇල්ෆා ධන බීටා. ඕගොල්ලන්ට මතකයි ඇල්ෆා ධන බීටා ආවේ අපිට ඍණ b බෙදීමේ නේද? ඍණ b බෙදීමේ. මෙහෙම ලියන්න අවශ්‍ය නැහැ. එතකොට ඇල්ෆා ධන බීටා අපිට එනවා ඍණ b. එතකොට ඍණ 4. එතකොට ධන 4 බෙදීම a කියන්නේ 1යි නේ. 1යි. එහෙනම් ඇල්ෆා ධන බීටා 4යි. ඇල්ෆා බීටා ලියන්න පුළුවන්. මූල දෙකේ ගුණිතය c බෙදීම a. c බෙදීම a. එතකොට c තියෙන්නේ 1යි. 1 බෙදීම 1යි. එහෙනම් 1යි උත්තරේ නේ. එතකොට ඒක කෙලින්ම මෙහෙම ලියලා ගත්තට කමක් නැහැ. මේවා ලියන්න අවශ්‍ය නැහැ. එහෙම ලියන්න අවශ්‍යතාවයක් නැහැ. right. මෙන්න අපි මේ දෙන්නගේ මූල දෙකේ අතර සම්බන්ධතා ගත්තා. ඒ වුණාට මේගොල්ලන්ට අවශ්‍ය ඇල්ෆා වර්ගය හා බීටා වර්ගයේ මූල වන සමීකරණය. එතකොට අපි දන්නවා ඔය ඇල්ෆා වර්ගය හා බීටා වර්ගයේ මූල වන සමීකරණය ලියුවොත් ඒ සමීකරණ අපි අර ඉස්සෙල්ලා කතා කරපු දේවල් වලින් දන්නවා x වර්ගයක් කියනවා ඍණ මූල දෙකේ එකතුව වාරයක් x පදයක් කියනවා ආය ධන මූල දෙකේ ගුණිතයක් වෙනවා. එහෙනම් මූල දෙකේ එකතුව සහ මූල දෙකේ ගුණිතය හොයාගෙන තියෙන්න ඕන. එතකොට මූල දෙක අපිට අවශ්‍ය ඇල්ෆා වර්ගය හා බීටා වර්ගය. එහෙනම් මට පුළුවන් ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගය හොයාගන්න. අන්න මේකට අදාළ දේවල් අපි කලින් කතා කරා. ඇල්ෆා ධන බීටා ඇල්ෆා බීටා දන්නවා නම් ඒව ඇසුරේ මේ ඕනම පදයක් ලියන්න නේ. අන්න ඒකට තමයි අපි ඒ ඉස්සෙල්ලා කොටස් ටික කතා කරේ. right. එහෙනම් අපිට ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගය එනවා. ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණ එකේ වර්ගය කියලා කියන්න පුළුවන් නේ. එතකොට වැඩිපුර දෙකක් ඇල්ෆා බීටා එනවා. ඒක අපිට අඩු කරන්න පුළුවන්. 2යි ඇල්ෆා බීටා. හරි. එහෙනම් අපි දන්නවා ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණ එකේ වර්ගය. ඇල්ෆා ධන බීටා කියන්නේ 4යි. 4 වර්ගයේ 16ක් වෙනවා. ඍණ දෙවරක් ඇල්ෆා බීටා කියන්නේ 1යි. එතකොට දෙවරක් එක 2යි. එහෙනම් ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගය අපිට එනවා 14ක්. ආය අපි දන්නවා පැහැදිලිවම අපිට ඕන ඇල්ෆා වර්ගයේ බීටා වර්ගය. ඒක නම් අපිට ලේසිනේ. ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල දෙකේ ගුණිතය. ඒක අපිට එනවා ඇල්ෆා බීටාගේ සම්පූර්ණ එකේ වර්ගය නේ. එතකොට ඇල්ෆා බීටා කියන්නේ 1යි. එන එකේ වර්ගය 1යි. අපිට දැන් අර සමීකරණය ලියද්දී
මේ දෙක අවශ්‍ය වෙනවා කියන එක අපි දන්නවා අපේ දැනුමේ. ඒ නිසා තමයි මේක කලින් අපි ලියාගත්තේ. එහෙම නැත්නම් සමීකරණය ලියාගෙන ගිහිල්ලා ඒක අතරමඟ නවත්තලා ආයෙ මේ දෙක වෙනම හොයලා ආදේශ ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් සමීකරණේ ඇතුළේම හොයලා ආදේශ ගන්නත් පුළුවන්. ඔය කොයි මොන ක්‍රමයකට කියත් ප්‍රශ්නයක් නැහැ. හරි. දැන් මේගොල්ලෝ අහන්නේ අපෙන් ඇල්ෆා වර්ගය හා බීටා වර්ගයේ මූල වන සමීකරණය. එහෙමනම් අපි ලියනවා ඇල්ෆා වර්ගය හා බීටා වර්ගය මූල වන සමීකරණය. ඇල්ෆා වර්ගය හා බීටා වර්ගය මූල වන සමීකරණය. ඒක අපි ලියන්නේ කොහොමද? ඒක අපි දන්නවා කොහොමද එන්නේ? x ඍණ ඇල්ෆා වර්ගය වාරයක් x ඍණ බීටා වර්ගය සමානයි බිඳුවයි. නේද? මේ තමයි ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල වන සමීකරණය. එතකොට මේක සුළු කරාම අපි දන්නවා x වර්ගයේ ඍණ මූල දෙකේ ඓක්‍ය වාරයක් x ධන මූල දෙකේ ගුණිතය එන්නේ. ඒකේම අපි එකවර ලියන්නේ නැහැ. ඒක ලියන්න බෑ. ඒක අපිට බැලුවට තේරෙන්නේ නැහැ ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල වන සමීකරණය කියලා. නේද? ඒක අපි ලියන්නේ අපි අත්දැකීමෙන් එනක්. ඒක මෙතෙන්ට බලංගු නැහැ. ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල වන සමීකරණය කිව්වොත් මේකම තියෙන්න ඕන. ඊට පස්සේ මේක සුළු කරලා ආදේශ කරන එක වෙනම දෙයක්. එතකොට පළවෙනි සමීකරණය විදිහට මේක තිබිය යුතුමයි. මේකේ තමයි පේන්නේ කාටද බැලුවොත් x ට ඇල්ෆා වර්ගය ආදේශ කරලා තෘප්ත වෙනවා x ට බීටා වර්ගය ආදේශ කරලා තෘප්ත වෙනවා. එහෙනම් මෙයාගේ ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල වෙනවා කියලා පේන්නේ බැලුවට මේක. එහෙනම් අනිවාර්යයෙන් මේ සමීකරණය ලියලා සුළු කරලා තමයි ඊළඟ එක ගන්නෙ. ළමයි විභාගෙට ලියනවා මේක ලියන්නේ නැතුව එකවරම අනිත් එක. එතකොට පුළුවන් ලකුණක් අඩු කරන්න. ලකුණක් කියන්නේ 5. මොකද හේතුව ඇල්ෆා වර්ගයේ බීටා වර්ගයේ මූල වන සමීකරණය මේක තිබිය යුතුයි. හරි. right. එහෙනම් මේක සුළු කරාම අපිට එනවා x වර්ගයක් එනවා ඍණ මේ මූල දෙකේ ඓක්‍ය ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගයේ වාරයක් x ධන ඇල්ෆා වර්ගය බීටා වර්ගය සමානයි බිඳුවයි කියලා ලියන්න පුළුවන්. එතකොට මේක ආයේ x ගෙන් මේ පද දෙකෙන් වැඩි කරලා මේ දෙක වැඩි කරලා ආයේ මේ ඍණ ලකුණක් පිටට දාලා x පිටට දාලා මෙහෙම ලියලා එහෙම ලියන්න අවශ්‍ය නැහැ. ඊළඟ එකේදී අපිට කෙලින්ම අපිට පුරුදු පරිදිම ටක් ගාලා සුළු කරලා ගන්න පුළුවන්. right. දැන් එහෙමනම් අපි මේක එනවා කියන එක දන්නවා. අපි දන්නවා මොනවා හරි පද මූල වන සමීකරණය කිව්වොත් ඒ පදවල ඓක්‍යයත් ඒ පදවල ගුණිතයත් අන්තිමටම අන්තිම සමීකරණයට එනවා. එහෙනම් ඒ දෙක ආදේශ කරන්න වෙන නිසා අපි කලින් මේ පද දෙක හොයාගත්තා. දැන් එහෙනම් අපිට මේක ආදේශ කරලා ලියන්න පුළුවන්. එහෙනම් අපිට මේක ලියන්න පුළුවන් x වර්ගයේ ඍණ ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගය. අපි හොයාගෙන තියෙනවා 14. එහෙනම් 14x ධන ඇල්ෆා වර්ගයේ බීටා වර්ගය. ඇල්ෆා වර්ගයේ බීටා වර්ගය අපි දන්නවා 1යි කියලා. ධන 1 සමානයි බිඳුවයි. එහෙමනම් මෙයාගේ මූල ඇල්ෆා හා බීටා නම් මෙයාගේ මූල වල වර්ගයේ මූල වන සමීකරණය තමයි මේ හොයලා තියෙන්නේ. මෙයාගේ මූල වල වර්ගයනේ. මෙතන මූල වෙන්නේ ඇල්ෆා වර්ගය හා බීටා වර්ගය. මූල වන සමීකරණය තමයි හොයලා තියෙන්නේ. right. එතකොට මේ තමයි අපේ ගාන. මේක තමයි ගාන. එතකොට මේ ගානට අවශ්‍ය වෙන මේ පද හොයාගන්න එක තමයි අර මම පාඩම පටන් ගත්ත කොටසෙම අර පද ගොඩාක් හොයාගෙන ගියේ ඇල්ෆා ධන බීටා ඇල්ෆා බීටා එක සම්බන්ධතාවය අරගෙන ඒ ගත්තේ මෙන්න මේ පද හොයාගන්න විදිය. හරි. එහෙනම් මම හිතනවා ගාන පැහැදිලි ඇති කියලා. දැන් එතකොට මේ ගාන ළමයෙකුට මෙහෙම කරන්න පුළුවන්. කලින් මේ පද හොයන්න නැතුව දැන් මම මේක කලින් හොයාගෙන ගියේ. මොකද හේතුව අපි අත්දැකීමෙන් දන්නවා මේක සුළු කරා වෙන්නේ මේ මූල දෙකේ ඓක්‍ය සහ ගුණිතය කියලා. ඒ නිසා අපිට මේ මූල වන සමීකරණ කිව්වම ටක් ගාලා ඒ වගේ ඓක්‍ය සහ ගුණිතය අපි ටක් ගාලා පැත්තක හොයලා අරගෙන පස්සේ සමීකරණයට යන ගමන් ආදේශ කරගෙන යන්න පුළුවන්. එහෙම නැත්නම් මේක මෙහෙම හදාගෙන ආවා මෙතනින් මේ සමීකරණය නවත්තනවා. නවත්තලා ඊට පස්සේ මේ දෙක වෙන වෙනම හොයලා ආයෙ මේකට ආදේශ කරලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මේ සමීකරණයේ ඇතුළෙම මේක සුළු කරගෙන යන්න පුළුවන්. පොඩි පද නම් එහෙම කරන්න පුළුවන්. දැන් අපි බැලුවොත් මේ සමීකරණේ අපිට මෙහෙම සුළු කරන්න පුළුවන් මේක. මේක ආයේ වෙනම හොයන්න තරම් දෙයක් නෙවෙයි. ඒතර අපිට මේක කියන්න පුළුවන් x වර්ගයේ ඍණ මේක ලියන්න පුළුවන් ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණකයේ වර්ගය. එතකොට වැඩිපුර එනවා දෙකක් ඇල්ෆා බීටා ඒක අඩු කරා. වාරයක් x ධන මේ තියෙන්නේ ඇල්ෆා බීටාගේ සම්පූර්ණකයේ වර්ගයනේ සමානයි බිඳුවයි. එහෙමනම් අපිට පද ආදේශ කරගෙන යන්න පුළුවන්. එතකොට අපිට එනවා x වර්ගය
ඍණ ඇල්ෆා ධන බීටා අපි හොයාගෙන තියෙනවා 4යි 4 වර්ගයේ 16යි ඍණ දෙවරක් ඇල්ෆා බීටා කියන්නේ එකයි එහෙනම් දෙකක් එන්නේ වාරයක් x ධන මෙතන තියෙන ඇල්ෆා බීටා එකයි එකේ වර්ගය සමානයි බිඳුව එහෙනම් අපිට එනවා x වර්ගය ඍණ 14යි x ධන 1 සමානයි බිඳුව එහෙනම් මේ විදිහටම අපිට කෙලින්ම හොයන්න පුළුවන් මේ විදිහටම හොයන්න පුළුවන් තේරෙනවද ඒ සමීකරණයම සුළු කරගෙන හැබැයි මෙතන මෙහෙම හොයන්න බැරි වෙනවා මේක හොයාගන්න අමාරුයි අපිට මේ විදිහට සුළු කරලා මූල දෙකේ ඓක්‍ය ගන්න අමාරු පදයක් දීලා තිබුණොත් එහෙම ලොකු පදයක් දීලා තිබුණොත් අපිට එහෙම අවස්ථාවකදී මේක හොයාගන්න එක අමාරුයි. එතකොට අපි ඒක පැත්තක හොයලා ගන්නවා. ඒක අපිට ගාන හදන්න කලින් හොයන්නත් පුළුවන්. නැත්තම් මේ දක්වා හදාගෙන ගිහලා ඊට පස්සේ වෙනම හොයලා ආදේශ කරන්න පුළුවන්. හරි. එහෙනම් මේ තමයි දෙන ලද මූලයක් මූලවන සමීකරණය හොයන ක්‍රමය. හරි. තවත් අපි උදාහරණයකට යමු. තව උදාහරණයකට යමු. අපි උදාහරණයක් දැන් මේකෙන් හදාගෙන යමු. right. එහෙනම් ඊළඟ උදාහරණය ලියා ගන්න. ඊළඟ එක x වර්ගය ඍණ 2x x වර්ගය ඍණ 2x ඍණ 4 සමානයි බිඳුව. සමීකරණයේ මූල ඇල්ෆා සහ බීටා විතර. සමීකරණයේ මූල ඇල්ෆා සහ බීටා විතර. ඇල්ෆා වර්ගය ඍණ 1 හා බීටා වර්ගය ඍණ 1 මූලවන සමීකරණය සොයන්න. මූලවන සමීකරණය සොයන්න. මෙයාගේ මූල ඇල්ෆා බීටා විතර ඇල්ෆා වර්ගයේ ඍණ 1 හා බීටා වර්ගයේ ඍණ 1 මූලවන සමීකරණය සොයන්න. හොයලා ගමු බලන්න. හොයාගෙන යන්න ගන්න බලන්න. හරි. එතකොට මම ගාන හදාගෙන යනවා. ඕගොල්ලෝ හොයලා ඊට පස්සේ බලන්න මේක හරියට එනවද කියන එක. එතකොට අපිට මේ සමීකරණයේ මූල ඇල්ෆා බීටා කියලා දීලා තියෙන්නේ. එහෙනම් අපිට කෙලින්ම ඇල්ෆා ධන බීටා සහ ඇල්ෆා ධන බීටා සහ ඇල්ෆා බීටා ලියන්න පුළුවන්. එතකොට ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ b බෙදීමේ. එතකොට ඍණ b කියන්නේ ඍණ 2 නේද? එතකොට ඍණ 2 බෙදීම a වලගේ එකයි. එහෙනම් අපිට උත්තරේ එනවා ඇල්ෆා ධන බීටා කියන්නේ 2යි. ඇල්ෆා බීටාත් හොයන්න පුළුවන්. ඇල්ෆා බීටා කියන්නේ c බෙදීමේ. එතකොට c විදිහට තියෙන ඍණ 4 බෙදීම a එකයි. එහෙනම් ඇල්ෆා බීටා එනවා ඍණ 4. right. එතකොට මෙතන තියෙන මූල නම් අපිට ඇල්ෆා වර්ගයේ ඍණ 1 බීටා වර්ගයේ ඍණ 1. එතකොට මේ දෙන්නගේ ඓක්‍යයි ගුණිතයයි ඕන. එතකොට මේ දෙක අපිට සමීකරණය හදාගෙන ගිහිල්ලා ඒක අතර ඒක ඇතුලේ හොයන්නත් පුළුවන්. නැත්තම් අපි දන්නවා අන්තිමටම මේක මූල වෙන සමීකරණය ගත්තොත් මේ දෙන්නගේ ඓක්‍ය සහ අන්තරේ මේ ගුණිතය තමයි ඒකේ තියෙන්නේ. එතකොට මේ දෙක වෙනම හොයලා පස්සේ ආදේශ කරන්නත් පුළුවන්. නැත්තම් සමීකරණය හොයාගෙන යන මඟ නවත්තලා ආයෙ මේ දෙන්නගේ එකතුවයි ගුණිතයයි හොයලා ඊට පස්සේ ආයෙ එකකින් ගිහලා සමීකරණයට ආදේශ කරන්නත් පුළුවන්. ඔය ක්‍රම වලින් කැමති ක්‍රමයකට යන්න පුළුවන්. right. මම එහෙනම් ඉස්සෙල්ලා වගේම ගන්නවා. මම දන්නවා මේ දෙන්නගේ එකතුව සහ ගුණිතය එන්නේ. එහෙනම් මේ දෙන්නගේ ඓක්‍යය ගන්නවා. ඇල්ෆා වර්ගය ඍණ 1 ධන බීටා වර්ගය ඍණ 1 මේ දෙන්නගේ එකතුව ගත්තා. එතකොට අපිට එනවා මෙතනින් ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගයට ලියන්න පුළුවන් ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණ එකේ වර්ගය නේද? එතකොට වැඩිපුර ධන දෙකක් ඇල්ෆා බීටා එනවා ඒක අඩු කරා. එතකොට උත්තරේ තියෙනවා ඍණ 1යි ඍණ 1යි. ඍණ දෙකක් මේ ඍණ දෙකකුත් තියෙනවා නේද? ඉලක්කම් විදියට. දැන් එහෙනම් අපිට මේකට ආදේශ කරගෙන යන්න පුළුවන්. එතකොට අපි දන්නවා ඇල්ෆා ධන බීටා. ඇල්ෆා ධන බීටා කියන්නේ 2යි. දෙකේ වර්ගය 4යි. ඍණ දෙකක් ඇල්ෆා බීටා. එතකොට ඍණ දෙකක් ඇල්ෆා බීටා කියන්නේ ඍණ 4ක්. එතකොට ඍණ දෙවරක් ඍණ 4 ධන 8ක් වෙනවානේ. ඍණ 2. එහෙනම් අපිට එන්නේ 10ක්. නේද? 12යි 12න් දෙයක් ගියම 10යි. හරි. අපිට ඊට පස්සේ ඇල්ෆා බීටා ගුණිතයත් හොයාගන්න පුළුවන් නේද? එහෙනම් අපි ඒකත් හොයාගමු. අපි දන්නවා ආයේ මේ දෙන්නගේ ගුණිතය එන්නේ. අපිට අවශ්‍ය සමීකරණේ ආයෙනවා මේ දෙන්නගේ ගුණිතය. එහෙනම් ඇල්ෆා වර්ගයේ ඍණ 1 වාරයක් බීටා වර්ගය ඍණ 1
හොයලා ගමු. එතකොට අපිට මේ දෙන්නයි ගුණිත වෙනවා ඇල්ෆා වර්ගයේ බීටා වර්ගය වැඩි වෙනවා නේ. ඇල්ෆා වර්ගය බීටා වර්ගය ඍණ ඇල්ෆා වර්ගය වෙනවා. ඍණ බීටා වර්ගය වෙනවා. ඍණ එකකින් වැඩි වෙනකොට. ඍණ එකකින් වෙනවා ඍණ බීටා වර්ගයේ ධන එකක් එන්නේ නේ. එහෙනම් මෙතනත් අපිට ඉස්සෙල්ලා වගේම හොයන්න පුළුවන් ඇල්ෆා බීටාගේ සම්පූර්ණ එකේ වර්ගය මේ තියෙන්නේ ඍණ. මෙතන ඍණ ලකුණ අපිට ගත්තොත් ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගය තියෙන්නේ නේ. ධන එක. එහෙනම් මේක සුළු කරලා ගන්න පුළුවන් ඇල්ෆා බීටාගේ සම්පූර්ණ එකේ වර්ගය ඍණ මේ පදේ වෙනුවට කියන්නම් ඇල්ෆා ධන බීටාගේ වර්ගය. වැඩිපුර එනවා අපිට දෙකක් ඇල්ෆා බීටා. එහෙනම් මේ වැඩිපුර එන දෙක ඇල්ෆා බීටා අඩු කරා. ඍණ 2යි ඇල්ෆා බීටා. ධන 1. right. දැන් එහෙනම් අපිට මේකට පද ආදේශ කරගෙන යන්න පුළුවන්. එතකොට අපි දන්නවා ඇල්ෆා බීටා කියන්නේ ඍණ 4යි. ඍණ 4 වර්ගය ධන 16යි. ඇල්ෆා ධන බීටා කියන්නේ 2යි. 2 වර්ගය 4යි. මෙතන දෙවරක් ඍණ 4. දෙවරක් ඍණ 4 ධන 8ක් කියන්නේ. ධන 1යි. එහෙනම් අපිට සුළු වුණොත් වෙනවා 16න් අඩු වෙනවා 12ක්. ධන 1. එහෙනම් අපිට එනවා 16න් 12ක් අඩු වුණොත් එම 4යි 4 1යි 5යි. 5ක් වෙනවා කියන්නේ. දැන් එහෙනම් අපිට මේ අපිට කියන්න පුළුවන් මේගොල්ලෝ අහලා තියෙන සමීකරණය. නේද? අපෙන් අහලා තිබුණේ ඇල්ෆා වර්ගයේ ඍණ 1 හා බීටා වර්ගයේ ඍණ 1 මූලවන සමීකරණය. එහෙමනම් මම ලියනවා ඇල්ෆා වර්ගයේ ඍණ 1 හා බීටා වර්ගයේ ඍණ 1 මූලවන සමීකරණය. අපිට ලියන්න පුළුවන් කොහොමද? x ඍණ. එතකොට ඇල්ෆා වර්ගයේ ඍණ 1 ලියනකොට මේ ඍණ ලකුණ මේ දෙකටම පොදු නිසා මම වරහණක් දානවා. ඇල්ෆා වර්ගයේ ඍණ 1 වාරයක් x ඍණ බීටා වර්ගයේ ඍණ 1 සමානයි 0. දැන් අපිට ඕන කෙනෙකුට මේක දිහා බැලුවම අපිට තේරෙනවා මෙයාට ඇල්ෆා වර්ගයේ ඍණ 1 ආදේශ කරොත් මේ පදේ බිඳුව වෙනවා. බීටා වර්ගයේ ඍණ 1 ආදේශ කරොත් x ට බිඳුව වෙනවා නේ. එහෙනම් මෙයාගේ මූල ඇල්ෆා වර්ගයේ ඍණ 1 හා බීටා වර්ගයේ ර්ණ 1. මේක ලියලා තියෙන්න ඕන. ඊට පස්සේ ඊළඟ සුළු කරපු සමීකරණය අපිට ටක් ගාලා ලියලා දානවා. එතකොට අපිට එන්නේ මොකද්ද? මේක සුළු නාම x වර්ගය එනවා ඍණ මූල දෙකේ ඓක්‍ය. එතකොට ඇල්ෆා වර්ගයේ ඍණ 1 ධන බීටා වර්ගයේ ඍණ 1 වාරයක් x ධන මූල දෙකේ ගුණිතය ඇල්ෆා වර්ගයේ ඍණ 1 වාරයක් බීටා වර්ගයේ ඍණ 1 සමානයි 0. හරිද? මේ විදිහට ලියනවා. හරි. දැන් එහෙමනම් අපි මේ පද කලින් හොයලා තියෙන නිසා ආදේශ කරනවා. එහෙම නැත්නම් මේක ඇතුළෙම මේ සුළු කිරීම කරලා හොයන්න බෑ. ඒතකොට මේක ඇතුළේ මේ සුළු කිරීම කරනවා කියන්නේ පොඩ්ඩක් ස්ටෙප් ගන්න වැඩි නේද? මෙතන එච්චර නෑ. මෙතන ටිකක් වැඩිපුර යනවා. නේද? ඒතකොට අපිට මේක ඇතුළේ ආයේ මේ සුළු කිරීම නිකන් පද ටිකක් වෙනස් වගේ නම් සුළු කිරීම කරන්නේ පොඩි අවාසියක් තියෙනවා. ඒතකොට මෙයා එක පැත්තක සුළු කිරීමකට අනිත් ඔක්කොම නැවත නැවත ලියන්න වෙනවනේ. නේද? එතකොට මේ වගේ අවස්ථාවක වෙනම හොයලා ගන්න එක ලේසි. නැත්තම් මේක ලියලා දැන් මෙතෙන්දී ආයේ මේ පද දෙක වෙනම හොයලා යටින් හොයලා ගන්නත් පුළුවන්. හරි. එහෙනම් අපිට ආදේශ කරන්න පුළුවන් x වර්ගයේ මම හොයාගෙන තියෙන්නේ මේ දෙන්නගේ ඓක්‍ය 10යි නේ. එතකොට ඍණ 10යි x. මේ දෙන්නගේ ගුණිතය 5යි. එහෙනම් ධන 5 සමානයි 0යි. එහෙනම් මේ සමීකරණයේ මූල ඇල්ෆා සහ බීටා විට ඇල්ෆා වර්ගයේ ඍණ 1 බීටා වර්ගයේ ඍණ 1 මූලවල සමීකරණය තමයි අපි මේ හොයලා ගත්තේ. හරි. දැන් මම හිතනවා ඕගොල්ලන්ට මේ කතන්දරේ තේරෙනවා. හරි. එතකොට කොතනින් හරි මේ මූල මෙන්න මේමයි ඇල්ෆා බීටා හරි මොනවා හරි සම්බන්ධයක් දුන්නොත් තව මොනවා හරි වෙන සම්බන්ධයක් වෙන පද මූලවල සමීකරණය හොයලා අහලා තියෙනවා නම් අපිට අරකට එක්ක අනිත් සමීකරණය සම්බන්ධ කරගෙන හොයාගෙන යන්න පුළුවන්. අපි යමු ටියුට් එකේ 77 වෙනි ගානට. ටියුට් එකේ 77 වෙනි ගානට. right. මේ ගාන කියලා තියෙනවා b හා c. c අසමානයි 0යි කියලා දීලා තියෙනවා. තාත්වික සංඛ්‍යා වූ x වර්ගය ධන bx ධන c සමානයි 0 සමීකරණයේ මූල ඇල්ෆා සහ බීටා ලෙස ගනිමු කියලා දීලා තියෙනවා. මේ සමීකරණයේ මූල ඇල්ෆා සහ බීටා ලෙස ගනිමු. ඊළඟ මේගොල්ලෝ අහන ප්‍රශ්නේ තමයි
දෙක බෙදීම ඇල්ෆා වර්ගය හා දෙක බෙදීම බීටා වර්ගයේ මූල වන සමීකරණය. එතකොට මේගොල්ලෝ අහන්නේ දෙක බෙදීම ඇල්ෆා වර්ගය හා දෙක බෙදීම බීටා වර්ගයේ මූල වන සමීකරණය. එතකොට අපි දන්නවා ඇල්ෆා බීටා ලියාගෙන එතකොට මේක මූල වන සමීකරණය නම් මේ දෙන්නගේ ඓක්‍ය සහ ගුණිතය අපිට හොයාගන්න වෙනවා නේ. එහෙනම් අපි ඒ ටික හොයාගෙන යමු. එතකොට මට මෙයාගේ මූල ඇල්ෆා සහ බීටා කියලා දීලා තියෙනවානේ. එතකොට මම ආයෙ මොනවද ලියන්න අවශ්‍ය නැහැ. ඇල්ෆා ධන බීටා ලියන්න. ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ b බෙදීමේ. එතකොට මෙතන b ඉන්නේ b විදිහටමයි. x ගේ සංගුණකේ. එතකොට අපිට එනවා ඍණ b a කියන්නේ එකයි. එහෙනම් ඍණ b විතරයි එන්නේ. ඇල්ෆා බීටා අපිට එනවා c බෙදීමේ. එතකොට c විදිහටම තමයි තියෙන්නේ. c a එකයි. ඒ නිසා මේ විදිහට එනවා. එහෙනම් අපිට මේ දෙන්නගේ ඓක්‍ය සහ ගුණිතය ලියා ගන්න ඕනේ. එතකොට බැලුවම අපිට මේ දෙන්නගේ ඓක්‍ය ලියනකොට නම් එක යට පොදු හරය අරගෙන හදලා ගන්න වෙනවා. ගුණිතය නම් නිකම් එනවා නේද? දෙවරක් දෙක 4යි. එතකොට ඇල්ෆා වර්ග බීටා වර්ග. එතකොට ඇල්ෆා බීටා දන්න නිසා ඇල්ෆා වර්ගය බීටා වර්ගය කියන්නේ c වර්ගය නේ. 4 බෙදීම c වර්ගය. එතකොට මේ දෙන්නගේ ඓක්‍ය හොයනකොට අපිට ටිකක් දුර යන්න වෙනවනේ. නේද? ඒ නිසා අපි ඒක වෙනම හොයලා ගමු. එහෙනම් මට ඕන මේ දෙන්නගේ එකතුව දෙක බෙදීම ඇල්ෆා වර්ගය ධන දෙක බෙදීම බීටා වර්ගය. එහෙනම් අපිට දෙකක් කියනගේ පිටට ගන්න පුළුවන්. එතකොට මම මේ දෙන්නගේ පොදු හරය විදිහට ගන්නම් ඇල්ෆා වර්ගය බීටා වර්ගය. නේ. එතකොට මේ මෙතනින් එනවා බීටා වර්ගයේ ධන ඇල්ෆා වර්ගයක්. එහෙනම් මට ඒක ලියන්න ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගයක් එන්නේ නේ. රයිට්. එහෙනම් අපිට මේක සුළු කරලා ගන්න පුළුවන් දෙගුණයක්. මේක අපිට ලියන්න වෙනවා ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණකයේ වර්ගය. වැඩිපුර එනවා දෙකක් ඇල්ෆා බීටා එක අඩු කරා. බෙදීම. යට තියෙනවා ඇල්ෆා බීටාගේ වර්ගය. දැන් එහෙනම් අපිට පද ටික ආදේශ කරලා ගන්න පුළුවන්. එතකොට අපි දන්නවා ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ b. එහෙනම් දෙගුණයක් ඍණ b ගේ වර්ගය. එතකොට නිකම්ම ධන b වර්ගය එන්නේ ඍණ. දෙවරක් ඇල්ෆා බීටා. එතකොට දෙවරක් ඇල්ෆා බීටා කියන්නේ c. බෙදීම. ඇල්ෆා බීටා ගේ වර්ගය. ඒ කියන්නේ c ගේ වර්ගය. ආයෙ මේ දෙන්නයි ගුණිතය උන. එතකොට ගුණිතය නම් අපිට එහෙම ලියලා ගන්න අවස්ථාවක් නැහැ. නිකම් මේක එනවා. අපි එකක් කමන්න ලියලා ගමු. දෙක බෙදීම ඇල්ෆා වර්ගය වාරයක් දෙක බෙදීම බීටා වර්ගය. එහෙනම් අපිට එනවා 4 බෙදීම ඇල්ෆා වර්ගය බීටා වර්ගය කියලා. නේද? එතකොට මේකේ අග එනවා මම යටින් ලිව්වොත් පේන්නේ නැති නිසා මෙතන තමයි ලියන්න ඕන. 4 බෙදීම ඇල්ෆා වර්ග බීටා වර්ග කියන්නේ c වර්ගය නේද? මෙහෙම ගන්නවා. right. එතකොට මේගොල්ලෝ අහන්නේ දෙක බෙදීම ඇල්ෆා වර්ගය හා දෙක බෙදීම බීටා වර්ගයේ මූල වන සමීකරණය. එහෙමනම් අපිට කෙලින්ම ලියන්න පුළුවන් දෙක බෙදීම ඇල්ෆා වර්ගය හා දෙක බෙදීම බීටා වර්ගය මූල වන සමීකරණය. අපි මේක ලියන්න පුළුවන් එකවරම කොහොමද? x ඍණ දෙක බෙදීම ඇල්ෆා වර්ගය වාරයක් x ඍණ දෙක බෙදීම බීටා වර්ගය සමානයි බිඳුවයි. මේක අපි අනිවාර්යෙන් ලියලා තමයි මේක සුළු කරපුවා කියලා කියන්නේ. ළමයි විභාගෙට එකවම සුළු කරපුවා කියලා ලියනවා. එතකොට බලන කෙනාට බැලුනටම පේන්නේ නැහැ මේවා මූල වෙනවද කියන එක. හරි. එහෙනම් අපිට මේක සුළු කරාම එනවා x වර්ගය ඍණ මේ දෙන්නගේ අයික් කියනවා නේද? දෙක බෙදීම ඇල්ෆා වර්ගයේ ධන දෙක බෙදීම බීටා වර්ගය වාරයක් x ධන මේ දෙන්නයි ගුණිතය. එතකොට දෙවරක් දෙක 4යි 4 බෙදීම නැත්තම් මේ විදිහටම ලියන්නත් පුළුවන්. දෙක බෙදීම ඇල්ෆා වර්ගය වාරයක් දෙක බෙදීම බීටා වර්ගය සමානයි බිඳුවයි. දැන් අපි මේවා කලින්ම දන්නවා මේ පද එනවා කියන්නේ. එහෙනම් අපි මේ කොටස් ටික හොයලා තිබුණේ නේ. එහෙනම් අපි ඒ ටික ආදේශ කරලා ගමු. එතකොට අපිට මෙතනින් එනවා මොකද්ද? x වර්ගය ඍණ. මේ අගය අපි හොයලා තිබුණේ මේ දෙන එකතුව දෙවරක් b වර්ගයේ ඍණ 2c බෙදීම c වර්ගය වාරයක් x ධන මේකත් අපි හොයලා තියෙන්නේ ගුණිතය 4 බෙදීම c වර්ගය 4 බෙදීම c වර්ගය සමානයි බිඳුව. එහෙනම් මෙන්න අවශ්‍ය සමීකරණය.
මේක ඕනනම් අපිට තව පොඩි සුළු කිරීමක් කරලා ලියන්න පුළුවන්. මේක ඔක්කොම c වර්ගයෙන් ගුණ කරනවා. එහෙම වුණොත් අපිට එනවා c වර්ගයේ වාරයක් x වර්ගය ඍණ දෙගුණයක් b වර්ගයේ ඍණ 2c වාරයක් x නේද? මොකද c වර්ගයෙන් වැඩි කරේ යට තියෙන c ඉවත් කරන්න. ධන 4 සමානයි බිඳුවයි. මෙහෙම තිබ්බත් කමන්නේ මෙහෙම තිබ්බත් ප්‍රශ්නයක් නැහැ. මේ ආකාර දෙකෙන් ඕනම ක්‍රමයකින් අපිට මේක තියන්න පුළුවන්. හරි. ඊළඟට අපි ඒකේ b කොටසට යමු. b කොටස ඔයගොල්ලෝ දාන්න එකක් තියෙන්නේ. b කොටස අපි කලින් කතා කරපු එකක් තියෙනවා. මොකක්ද තියෙන්නේ? b කොටස. එතකොට දැන් අපි ඇත්තටම වර්ග සමීකරණ වල සියලුම තීරි කොටස් ඉගෙනගෙන වගේ තියෙන්නේ. තව විශේෂ අවස්ථා කීපයක් ඉගෙන ගන්න තියෙනවා. එතකොට මේ තමයි වර්ග සමීකරණ කියන්නේ ලොකු පාඩමක් නෙවෙයි පොඩි පාඩමක්. එතකොට බහුපදශික වර්ග සමීකරණ කියන පාඩම් දෙකම එකතු වෙලා තමයි රචනා ප්‍රශ්නයක් එන්නේ. එතකොට අපි දන්නවා බහුපදශික කියන්නේ ලොකු පාඩමක් නෙවෙයි. එතකොට වර්ග සමීකරණ කියන්නේ ඇත්තටම ලොකු පාඩමක් නෙවෙයි. තීරි තාම සුළු ප්‍රමාණයක් තියෙන්නේ. අපි ත්‍රිකෝණමිතිය සම්පූර්ණයෙන්ම කරලා තියෙන්නේ. එතකොට ත්‍රිකෝණමිතිය වගේ පාඩමකට සාපේක්ෂව මේ වගේ ඇති දෙයක් නැහැ. නේද? කිසිම දෙයක් නැහැ වගේ හරියට. එතකොට ඇත්තටම මේ වගේ පාඩමක් වර්ග සමීකරණ බහුපදශික වගේ පාඩමක් රචනා ප්‍රශ්නයක් කරනවා කියන එක ඉතාම ලේසි අපිට. ලේසියෙන්ම කරගන්න පුළුවන්. right. හරි. එහෙමනම් අපි බලමු මේකේ b කොටස. 77 වෙනි ගානේ b කොටස. දැන් ඒතකොට මේ කොටස් ඔයගොල්ලෝ තනියම හදලා තමයි බලන්න ඕනේ මේක. නැත්නම් එක දිගටම මේක දිහා බලාගෙන ගිහලා මේකෙම ලියාගෙන යන්න එපා. මොකද මේ වීඩියෝ එක කාලය අඩු කරන්න මම එක දිගටම මේක කරගෙන යනවා. ඒතකොට ඔයගොල්ලෝ ඒ කාලය හරියටම මේ ඒතකොට ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකක් මම පැයකට දාන එකක් ඔයගොල්ලන්ට බලන්න සමහරට පැය දෙකක් යන්න ඉඩ තියෙනවා. ඊට වැඩි වෙන්නත් ඉඩ තියෙනවා ගාන හදාගෙන යනවා. එකපාරක් දෙපාරක් උත්සාහ කරලා යනකොට පැය දෙකකට වඩා වැඩි වෙන්නත් පුළුවන්. තේරෙනවද? මේ විදිහට මේක කරගෙන යන්න. නැත්නම් ඒක අපිට අවශ්‍ය දෙයට අලංගා වෙන්න බෑ. නෑ ඕගොල්ලෝ නිකම්ම නෝට් එකක් ලියාගත්තා වගේ දෙයක් වෙයි අන්තිමට කම්බයින්මන්ට්ස් වලට. එහෙම නෑනේ අපිට නෝට් නෑ නේද? අපි කරන්නේ ගණන් හදන එක. හරි රයිට්. B කොටස. B කොටස 77 වෙනි ගානේ B කොටස. B කොටස අපිට දීලා තියෙනවා x වර්ගයේ ඍණ x ධන 1 බෙදීම x වර්ගය ධන x ධන 1 රාශිය 3ක් 3න් එකක් අතර පවතින බව පෙන්වන්න. 3ක් 3න් එකක් අතර පවතින බව. right. එහෙමනම් අපි දන්නවා මේක අපි මොකද ගන්නෙ? y කියලා හරි ගන්නවා නේද? ඊට පස්සේ y පවතින පරාසය තමයි හොයාගෙන යන්නේ. right. එහෙමනම් මම ගන්නම් y සමානයි x වර්ගය ඍණ x ධන 1 බෙදීම x වර්ගය ධන x ධන 1. එහෙනම් අපිට හරස් ගුණ කරන්න පුළුවන්. ඒතර හරස් ගුණ කරොත් අපිට y වාරයක් x වර්ගය ධන yx ධන y කියලා එනවනේ. සමානයි x වර්ගය ඍණ x ධන 1. එහෙනම් මේ පද ඔක්කොම එක පැත්තකට ගන්න පුළුවන් වර්ග සමීකරණය හැදෙන ආකාරයට. මේක අපි ගිය සතියේ කතා කරමු. මේ කලින් වීඩියෝ එකේදී අපි කතා කරපු සෙට් එකක් තියෙන්නේ නේ. right. එහෙනම් අපිට එක පැත්තකට ගත්තොත් x වර්ගයේ පද වෙන් වුණොත් අපිට එනවා මෙතන y එකක් තියෙනවා. x වර්ගයේ පද මේ පැත්තේ ධන එකක් තියෙනවා. ඒක මෙහෙට එද්දි ඍණ එකක් වෙනවා නේ. එතකොට y ඍණ 1 වාරයක් x වර්ගයක් එනවා. ධන මෙතන x පද ගත්තොත් yx තියෙනවා. මෙතන x එක මෙහෙට එද්දි ධන වෙනවා. එහෙනම් y මේක ඍණ x මෙහෙට එද්දි ධන වෙනවා. එතකොට ධන එකක් වෙන්නේ නේ. ධන 1 වාරයක් x. නියත පද මේ පැත්තේ ධන y එකක් තියෙනවා. අනිත් පැත්තේ ඍණ එකක් තියෙනවා. ඒක ධන එකක් ධන එකක් මෙහෙට එද්දි ඍණ වුණා. සමානයි බිඳුව. මෙන්න එන වර්ග සමීකරණයක් ආවනේ. එතකොට අපි දන්නවා මේකෙදි මේ ගාන දීලම තියෙනවා x සියලු තාත්වික අගයන් සඳහා. එතකොට අපි දන්නවා තාත්වික x සඳහා ඩෙල්ටා මොකද වෙන්න ඕනේ? ඩෙල්ටා විශාල හෝ සමානයි බිඳුව විය යුතුයි නේ. එහෙමනම් ඒ තර්කයෙන් තමයි අපි ගන්නෙ. එහෙමනම් මම යට ඉඩ මදි නිසා මම අනිත් පැත්තෙන් ගන්නවා. මට කියන්නම් තාත්වික x සඳහා ඩෙල්ටා විශාල හෝ සමානයි බිඳුව විය යුතුය. තාත්වික x සඳහා ඩෙල්ටා විශාල හෝ සමානයි බිඳුව විය යුතුය. right. එහෙනම් අපිට ඩෙල්ටා ගැගේ තර්ක ගන්න පුළුවන්. ඩෙල්ටා කියන්නේ b වර්ගයේ ඍණ 4ක් ac නේද?
එතකොට මේ අගය විශාල හෝ සමානයි බිඳුව වෙන්න ඕන. එහෙනම් අපිට අගයන් ආදේශ කරගෙන යන්න පුළුවන්. b මේ ගානේ b විදිහට තියෙන y ධනයක. y ධන 1 වර්ගය b වර්ගය ඍණ 4ක් a. a කියන්නේ y ඍණ එකනේ. y ඍණ 1 c කියන්නේ y ඍණ එක නේද? එතකොට මෙතන එනවා අතන y ඍණ එකේ වර්ගයක්. y ඍණ 1 විශාල හෝ සමානයි බිඳුවයි. ඇත්තටම ලේසි හොයාගෙන යන්න නේද? නිකම්ම සාධක කැඩෙනවා. මේකත් වර්ගයක් මෙතනත් තියෙන වර්ග පදයක් නේ. එහෙනම් අපි හොයලා ගමු. එහෙනම් අපිට එනවා y ධන 1 වර්ගය ඍණ මේක අපිට කියන්න පුළුවන් දෙවරක් y ඍණ 1 මේකේ සම්පූර්ණ එකේ වර්ගයනේ. විශාල හෝ සමානයි බිඳුව. අපිට ඕන සාධක නේද? එහෙනම් අපිට වර්ග දෙක අන්තරය කියලා ගන්න පුළුවන්. එතකොට අපිට එනවා y ධන 1 ඍණ දෙගුණයක් y ඍණ 1 මේ ලිව්වේ a ඍණ 1. ඊළඟට අපිට a ධන b ලියන්න පුළුවන් නේද? y ධන 1 ධන දෙගුණයක් y ඍණ 1 විශාල හෝ සමානයි බිඳුවයි. එහෙනම් මෙතන අපිට සුළු නාම වෙනවා. මෙතන ධන y එකක් තියෙන එකෙන් අඩු වෙනවා 2y. එහෙනම් එතනින් අපිට එනවා ඍණ y එකක් නේ. ඊළඟට ඉලක්කම් සුළු කරලා ගත්තොත් එහෙම මෙතන ධන එකක්. මෙතන ඍණ දෙකකින් ඍණ එක වැඩි වුණාම එතනත් වෙන්නේ ධන දෙකක්. එතකොට ධන 1යි ධන 2යි ධන 3ක් එනවා. මෙතන ගත්තාම මෙතන y මෙතන ධන 2යි y. එහෙනම් අපිට එතනින් එනවා 3යි y එකක් නේ. 3යි y. සංඛ්‍යාව ගත්තොත් එහෙම මෙතන ධන 1 මෙතන ඍණ 2. එහෙනම් ඍණ එකක් එන්නේ නේ. විශාල හෝ සමානයි බිඳුවයි. එහෙනම් අපි අසමානතාවල දන්නවා අපිට ලේසියෙන් තර්ක කරන්න නම් විචල්්‍ය සංගුණක අපි එක එක තියාගෙන ගන්න නේද? එතකොට මට මෙතනින් ඍණ ලකුණක් ගන්න පුළුවන්. ඍණ ගත්තාම මට මෙතනින් එනවා y ඍණ 3. මෙන්න විචල්්‍ය සංගුණක එකට ගත්තා. එතකොට මෙතනත් විචල්්‍ය y. එතකොට එකට ගන්නවා 3ක් පිටර ගන්න ඕන. එතකොට එතනින් ධන 3ක් පිටර ගත්තා. එතකොට ඉස්සලා ගත්ත ඍණ එකත් එක්ක නිසා තමයි මෙතන ඍණ 3ක් උනේ. එහෙනම් ධන 3ක් පිටර ගත්තොත් මෙතන එනවා y ඍණ 3න් 1. විශාල හෝ සමානයි බිඳුවයි නේ. එහෙනම් අපිට පුළුවන් මේක ඍණ 3න් බෙදන්න. ඍණ 3න් බෙදුවොත් අපි දන්නවා අසමානතාවයේ පැත්ත මාරු වෙනවා. එහෙනම් අපිට එනවා y ඍණ 3 වාරයක් y ඍණ 3න් 1 කුඩයි හෝ සමානයි බිඳුවයි. එහෙනම් අපිට මේක සංඛ්‍යා රේඛාවේ ලකුණු කරලා ගන්න පුළුවන්. එතකොට සංඛ්‍යා රේඛාවේ ලකුණු කරොත් අපි දන්නවා අපිට එන්නේ ධන 3 එනවා මෙතන. මෙතන ධන 3න් 1 එනවා. එහෙනම් 3න් 1 තමයි අඩු වගේ. 3න් 1 මෙහෙන් ගන්න පුළුවන් ධන 3 මේ පැත්තෙන් එනවා. එතකොට කුඩයි හෝ සමානයි බිඳුවයි නම් අපි දන්නවා එකවර මේක ඉන්න මොන පරාසද කියලා. මොකද අපි අසමානතා කියන පාඩමේදී ඒවා තර්ක කරලා අරගෙන තියෙන්නේ. එතකොට ඒවා අපි මෙතන ආයෙ වෙන වෙනම තර්ක කරන්න යන්නේ නැහැ. එතකොට අපි දන්නවා කුඩයි නම් ඉන්නේ කොහෙද? අපේ රටාවට හදලා තියෙන්නේ නේද? මේ විචල්්‍ය සංගුණික එකේ තියාගෙන විචල්්‍ය ඍණ විදිහට හදලා තියෙනවා. එහෙනම් අපේ රටාවට හදලා තියෙනවා නම් කුඩයි නම් ඉන්නේ මැදනේ. විශාලයි නම් ඉන්නේ දෙපැත්ත. අමතක නම් අපිට එක තැනක සංඛ්‍යාවක් දාලා ගන්න පුළුවන්. නේද? මොකද අපි දන්නවා පැහැදිලිව මේක ඉන්නේ එක්කෝ මැද එහෙම නැත්නම් දෙපැත්ත. ඒතර අමතක නම් අපිට එක තැනක සංඛ්‍යාවක් දාන්න පුළුවන්. මම මැද සංඛ්‍යාවක් දාලා මැද ආවොත් මැද විතරයි එන්නේ. මැද ආවේ නැත්නම් අනිවාර්යෙන් දෙපැත්ත එන්නේ. නේද? එතකොට අපිට ඕන නම් එහෙම දාලා බලන්නත් පුළුවන්. මම මේ පැත්තේ බිඳුව තියෙන්නේ. බිඳුව නිකන් හිතෙන් දාලා බැලුවොත් බිඳුව දැම්මොත් y ට බිඳුව දැම්මොත් ඍණ 3. y ට බිඳුව දැම්මොත් ඍණ 3 එන්නේ එක. එතකොට ඍණ සංඛ්‍යා දෙකක් වෙනවා ධන. එතකොට මේක වෙන්න ඕන කුඩයි බිඳුව. නේද? ඒක නේ ගැලපෙන්නේ නැහැ. එහෙනම් මේ පැත්ත ගැලපෙන්නේ නැත්නම් මෙහි ගැලපෙන්නේ නැහැ. ගැලපෙන්නේ මැද. නේද? එතකොට සමාන නිසා මේ සංඛ්‍යා දෙකත් අයිති. එහෙනම් අපිට කියන්න පුළුවන් y ගේ පරාසය, y පිටන පරාසය. මම මේ පැත්තට ගන්න අනිත් පැත්තට යට ඉඳ නැති නිසා එහෙනම් මෙතනින් මට කියන්න පුළුවන් එම නිසා y තියෙන්නේ කොහෙද? 3න් 1ට වඩා විශාලව සමානයි y කුඩයි හෝ සමානයි 3යි. එතකොට y කියලා කිව්වේ අපි මේ ප්‍රකාශනයේ නේ. එහෙනම් අපිට කියන්න පුළුවන් x වර්ගය ඍණ x ධන 1 බෙදීම x වර්ගය ධන x ධන 1 විශාල හෝ සමානයි 3න් 1යි කුඩයි හෝ සමානයි 3යි. එතකොට මේගොල්ලෝ ගානේ කියලා තිබුණේ මේ ප්‍රකාශනය සියලු තාත්වික x සඳහා මේ දීලා තියෙන ප්‍රකාශනය 3 හා 3න් 1 අතර පවතින බව පෙන්වන්නේ. එහෙනම් 3ක් 3න් 1ත් අතර තමයි පවතින්නේ. නේද? මෙන්න මේ බව පෙන්වලා තියෙන්නේ. හරි.
right. අපි එහෙනම් තව එක උදාහරණයක් ගමු 78 වෙනි ගාන. 78 වෙනි ගාන. 78 වෙනි ගානේ වර්ග සමීකරණයක් දීලා තියෙනවා. මේකේ මූල ඇල්ෆා සහ බීටා කියලා කියනවා. ඊට පස්සේ කියනවා p සහ r නිශ්ශුන්‍ය තාත්වික සංඛ්‍යා වේ කියලා තියෙනවා. ඊට පස්සේ මේගොල්ලන්ට අවශ්‍යයි කියලා කියන්නේ ඇල්ෆා ධන 1ට ඇල්ෆා සහ බීටා ධන 1ට බීටා මූල වූ වර්ග සමීකරණ සොයන්න. මේ වගේ තමයි අතන විභාග ගණමුත් ඔය ඉස්සලා හදපු එක මේ ආකාරයේ ඔය රටාවේ තමයි යන්නේ. ඔයගොල්ලන් අනිත් පැත්තේ විභාග ගණන් බලන්න පුළුවන්. ඒ වුණාට ඒ වගේ තව චූටි අලුතින් පොඩි යෙදීම් එකතු වෙනවා. එච්චරයි. ඒතකොට මේ පාඩම ලොකු අමාරු පාඩමක් නෙවෙයි. හරි. අපි එහෙනම් මේ පාඩ ගානක් ඉක්මනට හදලා බලමු. right. එතකොට මෙයාගේ මූල ඇල්ෆා බීටා කියලා තියෙනවා. එහෙනම් අපිට කෙලින්ම ඇල්ෆා ධන බීටා ලියන්න පුළුවන් නේද? ඍණ b බෙදීමේ. b විදියට තියෙන q. එහෙනම් ඍණ b කියන්නේ ඍණ q. බෙදීම a විදියට තියෙන p. ඇල්ෆා බීටා ලියන්නත් පුළුවන්. ඇල්ෆා බීටා ගත්තොත් අපිට එනවා c බෙදීමේ c විදියට තියෙන r a විදියට තියෙන p. right. මේගොල්ලන්ට අවශ්‍ය ඇල්ෆා ධන 1ට ඇල්ෆා හා බීටා ධන 1ට බීටා නේද? මූල ඌ වර්ගජ සමීකරණය. right. එතකොට අපි දන්නවා ඒ දීලා තියෙන මූල දෙක නම් වර්ග සමීකරණ ඇතුලේ හොයලා ගන්න පුළුවන් තරම් දෙයක් නෙවෙයි. එහෙම ගහන්න ගියොත් අපිට ටිකක් අමාරු වෙටෙනවා. ගොඩාක් දුරට ලියන්න වෙනවා. එහෙනම් මේ දෙක වෙන වෙනම හොයලා ගන්න එක හොඳයි නේද? එහෙමනම් අපි ගමු ඇල්ෆා ධන 1ට ඇල්ෆා එකතු වෙන්න ඕන බීටා ධන 1ට බීටා. මූල දෙකේ ඓක්‍යය. ඒක අපිට අර සමීකරණ එනවා කියලා අපි දන්නවා නේ. එතකොට මෙතනින් අපිට එනවා ඇල්ෆා ධන බීටා එනවා. නේද? ඇල්ෆා ධන බීටා. මේ දෙන්නගේ පොදු හරය අපිට ගන්න පුළුවන් ධන ඇල්ෆා බීටා කියලා නේ. එතකොට පොදු හරය ගත්තොත් මෙතෙන්ට බීටා එනවා මෙතෙන්ට ඇල්ෆා එනවා නේ. එහෙනම් ඒකත් මට ලියන්න පුළුවන් ඇල්ෆා ධන බීටා කියලා. එහෙනම් අපිට පද ටික ආදේශ කරගෙන යන්න පුළුවන්. එතකොට ඕනනම් ඇල්ෆා ධන බීටා එකක් පිටරන් ආදේශ කරන්නත් පුළුවන්. එතකොට අපි එහෙම ගමුකෝ. ඇල්ෆා ධන බීටා පිටර ගමු. එතකොට ඇල්ෆා ධන බීටා පිටර ගත්තොත් අපිට එනවා 1 ධන 1යට ඇල්ෆා බීටා කියලා නේ. right. එහෙනම් අපි ආදේශ කරලා ගමු. එතකොට ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ q බෙදීම p වාරයක් 1 ධන ඇල්ෆා බීටා. ඇල්ෆා බීටා කියන්නේ 1යට r බෙදීම p නේද? එහෙමනම් මේක අපිට සුළු කරලා ලියන්න තව පොඩ්ඩක්. එතකොට ඍණ q බෙදීම p වාරයක් 1 ධන p බෙදීම r විදිහට ලියන්න පුළුවන්. ඕනනම් මේක q කින් වැඩි කරගෙන මේකෙන් වැඩි කරගෙන යන්න පුළුවන්. right. අපි මේ විදිහට තියමු. මොකද මේගොල්ලෝ බව පෙන්නන්න කියලා උත්තරයක් විශේෂයෙන් දීලා නැහැ නේද? එහෙනම් මෙන්න මූල දෙකේ ඓක්‍යය. මූල දෙකේ ඓක්‍යය හොයලා ගත්තා. ඒ වගේම අපිට ඕන මූල දෙකේ ගුණිතයත් ඕන නේද? එහෙනම් අපි ගුණිතයත් හොයලා ගමු. එතකොට ඇල්ෆා ධන 1යට ඇල්ෆා වාරයක් බීටා ධන 1යට බීටා. සුළු කරලා ගත්තොත් අපිට එනවා ඇල්ෆාගෙන් වැඩි වෙනවා. එතකොට ඇල්ෆා බීටා ධන ඇල්ෆා බෙදීම බීටා එනවානේ. ධන 1යට ඇල්ෆාගෙන් වැඩි වෙනවා. එතකොට බීටා බෙදීම ඇල්ෆා ධන 1යට ඇල්ෆා බීටා. right. එහෙනම් අපිට ඇල්ෆා බීටා පද අපි දන්නවා. අපිට මේක විතරයි හොයාගන්න තියෙන්නේ. එහෙනම් මම ලියලා ගන්නම් ඇල්ෆා බීටා ධන. මෙතන පොදු හරය ඇල්ෆා බීටා කියලා ගත්තොත් අපිට එනවා ඇල්ෆා වර්ගය ධන බීටා වර්ගයක් නේ. ධන. මෙතන තියෙනවා 1යට ඇල්ෆා බීටා. එහෙනම් අපිට සුළු කරොත් එනවා ඇල්ෆා බීටා ධන. මේ පදේ ලියන්න පුළුවන් ඇල්ෆා වර්ගයේ ධන බීටා වර්ගය ඇල්ෆා ධන බීටාගේ සම්පූර්ණකේ වර්ගය නේද? ඒතර වැඩිපුර ධන දෙකක් ඇල්ෆා බීටා එනවා. ඒක අඩු කරනවා. බෙදීම ඇල්ෆා බීටා. ධන 1යට ඇල්ෆා බීටා. right. එහෙනම් අපිට මේකට පද ආදේශ කරගෙන යන්න පුළුවන්. එහෙනම් අපිට එතනින් පද ආදේශ වෙනවා ඇල්ෆා බීටා. ඇල්ෆා බීටා කියන්නේ r බෙදීම p. r බෙදීම p ධන ඇල්ෆා ධන බීටාගේ වර්ගය. ඇල්ෆා ධන බීටා කියන්නේ ඍණ q බෙදීම p. ඒතර වර්ග වුණාම q වර්ගයේ බෙදීම p වර්ගයක් වෙනවා නේ. ඍණ 2යි r බෙදීම p. බෙදීම මෙතන තියෙනවා r බෙදීම p එකක් නේ. ධන මෙතන 1යට r බෙදීම ඕන මේක තව පොඩි ප්‍රමාණයක් සුළු කරලා ගන්න පුළුවන්. සුළු කරගෙන ගියොත් අපිට තියෙනවා මෙතන r බෙදීම p එකක් තියෙනවා ධන.
මේක උඩයට මාරුලා වැඩි වෙනවා නේද? එහෙනම් මෙතන තියෙන්නේ p බෙදීම r වාරයක්. q වර්ගයේ බෙදීම p වර්ගය. ඍණ 2යි r බෙදීම p. ධන. මේකත් වෙනවා p බෙදීම r කියන්නේ. ඕනනම් මෙතන p බෙදීම r ගෙන් ගුණ කරලා ගන්නත් පුළුවන්. එතකොට ගුණ කරා කියලා අපිට විශේෂයෙන් සුළු කිරීමක් එන්නේ නැහැ නේද? right. එතකොට ඔව් අපි එනම් මෙහෙමම තියමු. මේ පදේ ආදේශ වල බව පෙන්වන්න කියලා විශේෂයෙන් දීලත් නැහැ නේද? right. එහෙමනම් අපිට අපෙන් අහන්නේ මේගොල්ලෝ එකයට ඇල්ෆා ධන 1ට ඇල්ෆා හා බීටා ධන 1ට බීටා මූල වන සමීකරණය. right. එහෙමනම් අපි ඒක නිලගමු. මම ඉඳ මදි නිසා මේ පැත්ත උඩින්ම ගන්නම්. එහෙනම් අපි ගන්නවා ඇල්ෆා ධන 1ට ඇල්ෆා හා බීටා ධන 1ට බීටා මූල වන සමීකරණය. අපිට එහෙනම් ලියන්න පුළුවන් මේක x ඍණ ඇල්ෆා ධන 1ට ඇල්ෆා වාරයක් x ඍණ බීටා ධන 1ට බීටා සමානයි බිඳුව. එහෙනම් මේක සුළු කරොත් අපිට එනවා x වර්ගයේ ඍණ මූල දෙකේ ඓක්‍ය නේද? එතකොට ඇල්ෆා ධන 1ට ඇල්ෆා ධන බීටා ධන 1ට බීටා වාරයක් x මූල දෙකේ ගුණිතය ඇල්ෆා ධන 1ට ඇල්ෆා වාරයක් බීටා ධන 1ට බීටා සමානයි බිඳුව. දැන් එමුනම් පද ටික ආදේශ කරලා ගන්න තියෙන්නේ. එමුනම් අපිට එනවා අපි දන්න ඇල්ෆා ධන 1ට ඇල්ෆා මේ අගේ හොයලා තියෙන්නේ. මේක නේද ආවේ. මේක නේ ආවේ. right. අපි එමුනම් ආදේශ කරලා ගමු. එමුනම් අපිට සමීකරණ එනවා x වර්ගය. මේකත් ඍණ පදයක් එන්නේ නේ. ඒතකොට මේ ඍණෙන් වැඩි වුණාම මේක ධන වෙනවා. ධන q බෙදීම p වාරයක් 1 ධන p බෙදීම r x ධන මේ පදේ අපි හොයලා තිනවා ගුණිතය r බෙදීම p ධන p බෙදීම r වාරයක් q වර්ගයේ බෙදීම p වර්ගය ඍණ 2යි r බෙදීම p ධන p බෙදීම r සමානයි බිඳුව. මෙන්න එනවා මේගොල්ලෝ අහලා තියෙන සමීකරණය. හරි. දැන් එhmenan ඔයගලන් ටියුට් එකේ වැඩි ගණන් ප්‍රමාණයක් හදාගෙන යන්න පුළුවන්. ඒ ගණන් ටික හදාගෙන යන්න. එතකොට අපි ඊළඟ දවසේ ඊළඟ වීඩියෝ එකකින් අපි බලමු. තව මේකේ පොඩි තියරි කොටස් කීපයක් තියෙනවා. අපි ඒ ටික සම්පූර්ණ කරමු. එතකොට අපේ පාඩම සම්පූර්ණයෙන් ඉවරයි. එතකොට විභාග ගණන් ටික බලන්න ඕන. මම විභාග ගණන් වලට ගියේ නෑ. විභාග ගණන් වල අපි සියලුම කොටස් අවසන් කරලාම යමු. right. එහෙනම් ඔයගොල්ලෝ ඊටු ටික බලන්න අපි එහෙනම් ඊළඟ දවසේ අපි ඊළඟ තියරි කොටස් ටික බලමු.